අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මිනිසාගේ සංවේදන ඉන්ද්‍රියන්ගේ ක්‍රියාකාරීත්වය පිළිබඳ 8 වෙනි පාඩම. අපි ගිය සුමානේ 13 වෙනි පාඩම කතා කරලා ඉවර කරා. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මිනිසාගේ සංවේදන ඉන්ද්‍රියන්ගේ ක්‍රියාකාරීත්වය පිරිවෙන් 5 වසර පෙළ පොතේ 8 වන පාඩම. මේ පාඩමේදී අපේ හාමුදුරන්ට දරුවන්ට දැනගන්න පුළුවන් වෙනවා ඇස කන නාසය දිව හා සම යන ඉන්ද්‍රියවල සවිස්තර ක්‍රියාකාරීත්වය. ඒකිනුත් දැන් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම අද ඇස සහ කන කියන කොටස. නාසය දිව හා සම කියන එක ලබන සුමාන්ට තමයි කතා කරන්න මම හිතාගෙන ඉන්නේ. අද ඇස කන කියන කොටස අද කතා කරන්න ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මෙම ඉන්ද්‍රියන් ආශ්‍රිත රෝගාබාධයන් පිළිබඳව මේවට හැදෙන රිළ රෝග පිළිබඳවත් ඒ කියන්නේ ඇස කන කියන දෙකට හැදෙන රෝගාබාධයන් පිළිබඳවත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මෙම ඉන්ද්‍රියන්ගේ යහපැවැත්ම සඳහා කටයුතු කළ යුතු ආකාරය පිළිබඳ අවබෝධයක් ලබා ගන්නත් පුළුවන් වෙනවා මේ පාඩම අවසාන වෙනකොට. අපි බලමු මොනවද මේ සංවේදී ඉන්ද්‍රියන් කියලා. අපිට සංවේදී ඉන්ද්‍රියන් තියෙනවා 5. මිනිහෙක් ගත්තාම ඒ මිනිහයාට සංවේදී ඉන්ද්‍රියන් 5ක් තියෙනවා. මේ දක්වලා තියෙන්නේ සංවේදී ඉන්ද්‍රියන්. එකක් තමයි ඇස. ඒක ආලෝකයත් එක්ක තමයි සම්බන්ධය තියෙන්නේ. ආලෝකය ලබා ගැනීම කියන්නේ බාහිර පරිසරයේ තියෙන දේවල් දැකීමට තමයි අපිට ඇස බදගත් වෙන්නේ ඇස. ඊළඟට කන ශබ්ද ඇසීමට. ඊළඟට නාසය. නාසයෙන් ගඳ සුවඳ දැනගන්න. ඊළඟට දිව රස දැනගන්න. දිවෙන් තමයි අපිට රස දැනගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට සමෙන් අපිට දැනගන්න පුළුවන් කීපයක් තියෙනවා දේවල් ස්පර්ශය නැත්නම් පහස, පීඩනය, උෂ්ණත්වය. මේ පීඩනයක් සමේ කොටසක් තියෙනවා පීඩනය පිළිබඳ තොරතුරු ලබා ගන්න පුළුවන් ආකාරයට. ඊළඟට උෂ්ණත්වය. මෙන්න මේ කියන කාරණා තමයි අපිට මේ සංවේදී ඉන්ද්‍රියයන් පහෙන් අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. එකක් ඇස, කන, නාසය, දිව, සම. මෙන්න මේ සංවේදී ඉන්ද්‍රිය පහ. මේ සංවේදී ඉන්ද්‍රිය පහෙන් තමයි අපි බාහිර පරිසරයෙන් අපිට තොරතුරු ලැබෙන්නේ. අපි ඒ තොරතුරු අනුව තමයි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ ඔක්කොම තොරතුරු කොහෙටද යන්නේ? මොළයට යන්නේ. මොළයේ මේ තොරතුරු ලබා ගන්න ප්‍රදේශ වෙන් වෙලා තියෙනවා මොළේ. මොළයේ විවිධ ප්‍රදේශ වෙන් වෙලා තියෙනවා. ඒ ප්‍රදේශ වලින් මේ යන තොරතුරු විශ්ලේෂණය කළා ඊට අනුව ප්‍රතිචාර නැත්නම් ඒකට අනුව ක්‍රියා කරනවා. මොළේ. ඒක තමයි මේ සංවේදී ඉන්ද්‍රියන් තුලින් වෙන්නේ. බාහිර පරිසරයෙන් තොරතුරු අරගෙන ඒව මොළයට ලබා දීලා ඒ අනුව ක්‍රියාත්මක වෙනවා. අපි මොකද කරන්න ඕනේ ඊළඟට කල යුත්තේ මොකක්ද කියන එක තීරණය කරන්නේ මොළය මගින්. ඊට පස්සේ තමයි අපි බාහිර පරිසරයේ සිදුවෙච්ච වෙනස් වීමට ප්‍රතිචාර දක්වන්නේ. මේ ඇස පිළිබඳ පොඩි සරල හැඳින්වීමක් තියෙන පොඩි වීඩියෝ එකක් තියෙනවා. පොඩ්ඩක් බලන්න මේකේ හොඳ විස්තරයක් යනවා පොඩි විස්තරයක්. තව ඉදිරියේදී තව වීඩියෝ වල තව විස්තර දැනගන්න පුළුවන්. ගෝලාකාරයි. හිස් කබලෙහි ඇහෙනව නේද අපිට මේ වීඩියෝ එකේ හඬ? අක්ෂිකූපය තුල ඇස පිහිටනවා. අක්ෂිපේශි 6ක් මගින් ඇස අක්ෂිකූපය තුල රඳා පවත්වා ගන්නවා. මෙමගින් ඇසේ චලන පාලනය කරනවා. එනම් ඇස විවිධ අතට හැරවීමේ හැකියාව ලැබී තිබෙනවා. ඇසෙහි කළු පැහැති ප්‍රදේශයක් තිබෙනවා. එය සාමාන්‍ය ව්‍යවහාරයේ කළු ඉංගිරියාව විදිහට හැඳින්වෙනවා. එය තාරා මණ්ඩලයයි. වෘත්තාකාර පේශිමය තාරා මණ්ඩලයේ මැද ඉතා කුඩා සිදුරක් පවතිනවා. එය කණිනිකාව නමින් හැඳින්වෙනවා. තාරා මණ්ඩලයේ ඇති වෘත්තාකාර සහ අරීය පේශිවල ක්‍රියාකාරීත්වය මගින් කණිනිකා සිදුරේ ප්‍රමාණය වෙනස් කරන ආකාරය දැන් සොයා බලමු. ඉතා තද ආලෝකය ඇසට එන විට තාරා මණ්ඩලයේ වෘත්තාකාර සහ අරීය පේශිවල ක්‍රියාකාරීත්වය මගින් කණිනිකා සිදුර කුඩා කෙරෙනවා. ඇසට ඇතුළු වන ආලෝකය අඩුවන විට තාරා මණ්ඩලයේ වෘත්තාකාර සහ අරීය පේශිවල ක්‍රියාකාරීත්වය මගින් කණිනිකා සිදුර විශාල කෙරෙනවා. මෙමගින් අපට පැහැදිලි වන්නේ තාරා මණ්ඩලය මගින් සිදුරෙහි ප්‍රමාණය වෙනස් කරමින්
ඇසට ඇතුළු වන ආලෝකය පාලනය කරන බවයි. එතකොට මේ වීඩියෝ එකෙන් අපේ හාමුදුරන්ට දැනගන්න පුළුවන් වුණා දල අදහසක් ඇස පිළිබඳව මූලික කරුණු ටික. මිනිසාගේ ඇස ඊළඟට මේ තව ආයි වීඩියෝ එකක් තියෙනවා. මේකෙත් තව විස්තරයක් තියෙනවා. අපි මේවා බලලා පාඩමට විස්තර වලට යම් පාඩම් ඊළඟට විස්තර කරනවා. යාළුවනේ මුලින්ම අපි මිනිස් ඇසේ හැඩය ගැන විමසා බලමු. මිනිස් ඇස දල වශයෙන් ගෝලාකාරයි. මිනිස් ඇස පියටලා තියෙන්නේ හිස් කබලෙහි අස්ථි වලින් සෑදුණු අස්ථි කූපය කියන කුවරය තුලයි. අක්ෂි ගෝලයට සම්බන්ධ ඒ කියන්නේ ඇසට සම්බන්ධ අක්ෂි පේශි 6ක් මගින් අක්ෂි කූපය තුල ඇස රඳා පවත්වා ගනිමින් එහි චලන පාලනය කරනවා. ඒ කියන්නේ අක්ෂි පේශි 6 ඇස විවිධ අතට හැරවීමේ හැකියාව ලබා දෙනවා. ඒක හරියට යාළුවනේ අක්ෂි පේශි විවිධ විදිහේ රූකඩයක් පාලනය කරනවා වගේ. රූකඩයට තියෙන සම්බන්ධ ලණු එහෙම යනකොට රූකඩයත් එහෙම යනවා. ඒ වගේ අක්ෂි මේ අක්ෂි පේශි යනකොට අපේ ඇස් බෝලෙත් එක එක පැති වලට කැරගෙනවා. ඔන්න ඉතින් යාළුවනේ අපි ඊළඟට ඇසේ කොටස් ගැන විමසා බලමු. මොකද අපිට ඇසේ ක්‍රියාකාරීත්වය දැනගන්න නම් ඇසේ කොටස් ගැන මන අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් යාළුවනේ ඇසේ මතු පිට පෙනුම ශ්වේත ඝන ස්තරය සුදු පෑ කොටස දැන් සුදු ඔයගොල්ලන්ට පාටයි. පේන විදියට ශ්වේත ඝන ස්තරයේවත් ස්ක්ලේරාව කියලා හඳුන්වනවා. එම කොටස පාරාන්ද වන අතර ඇසේ මතු පිට ආරක්ෂක ස්තරය පාරන්දයි කියන්නේ ආලෝකය ගමන් කරන්නේ නැහැ මේකෙන්. ශ්වේත ඝන ස්තරය. ඊළඟට ඔයගොල්ලන්ට පේන විදියට ඇසේ මැද තිබෙන රවුම් කොටස ස්වච්ඡය ලෙස ස්වච්ඡය. හඳුන්වනවා. ශ්වේත ඝන ස්තරය හැරුණු විට ඇසේ ආරක්ෂක ස්තරය වෙන්නේ මේක. එය විනිවිද පෙනෙන ස්තරයක් වෙනවා. ඉතින් යාළුවනේ එයට පිටිපසින් පිහිටි කොටස පොදු විවහාරයේ කළු ඉංගිරියාව කියලා තාරා හඳුන්වනවා. මණ්ඩලය. ඒ සැබෑ නම තාරා මණ්ඩලය. තාරා මණ්ඩලයට මැද පිහිටි කළු පැහැති කුඩා තිත කණිනිකාව අනිනිකා කියලා සිදුර. හඳුන්වනවා. කණිනිකාව කුඩා සිදුරක්. එමගින් නැවත ආලෝකය පරාවර්තනය නොකරන බැවින් කණිනිකාව කළු පැහැයෙන් යුක්ත වෙනවා. කණිනිකාව තුලින් තමයි පිටසිට පැමිණෙන ආලෝක ධාරාව ඇස් තුළට ගමන් කරන්නේ. දැන් අපි ඇසේ මතුපිට කොටස ගැන දන්නවා. අපි ඇසේ ඇතුළේ තියෙන්නේ මොනවාද කියලා ශ්වේත ඝන ස්තරය විමසා බලමු. ඔයගොල්ලෝ දැන් ඇසේ මතුපිට කොටස් ගැන හොදාකාරව දන්නවා. ඉතින් ඇසේ අභ්‍යන්තර කොටස් ගැන විමසන්න කලින් ඔයගොල්ලන්ට ඇහැ ගැන පුදුමෙතින දෙයක් කියන්නේ මම සූදානම් වෙන්නේ. අපේ ඇසේ කණිනිකාව කියලා කොටසක් තියෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවා. ඔබ කණිනිකාව තුලින් තමයි අපේ ඇසට ආලෝකය ගමන් කරන්නේ ඇසට කණිනිකාව තුලින්. බාහිර ආලෝකය. අදුරේදී විශාල වෙනවා. ඒ වගේම තද ආලෝකයේදී කුඩා වෙනවා. තද ආලෝකයේදී කුඩායි. පිළීම ලබා ගැනීමට තරම් අවශ්‍ය ආලෝකීම ලබා ගැනීමට අදුරේදී වැඩි ආලෝක ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒක නිසා තමයි කණ්ණිකාව විශාල වෙන්නේ. තද ආලෝකයේදී ආලෝක කිරණ අවශ්‍ය ප්‍රමාණයට පමණ ඇස් තුළට යාමට හැකි වෙන පරිදි කණ්ණිකාව කුඩා වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට කණ්ණිකාව කුඩා වීමත් විශාල වීමත් තුලින් අපිට පැහැදිලිව පෙනීම ලබා දෙනවා. ඔයගොල්ලොන්ට මතකද ඔයගොල්ලෝ නිදාගෙන එකපාරටම උදේ ඇරිලා ලයිට් එක දාද්දි ඔයගොල්ලෝගේ පෙනීමේ අපහසුතාවයක් ඇති වෙනවා. ඒකට හේතුව වෙන්නේ අඩු ආලෝකයෙන් ඉඳන් තද ආලෝකයකට යනකොට කණ්ණිකාව තමන්ගේ ප්‍රමාණය වෙනස් කිරීමට ගත වන කාලය. ඒ කාලෙ තුල අපිට පෙනීම පැහැදිලි වෙනවා. ඔන්න ඉතින් යාළුවනේ ඔය කණිනිකාව කුඩා වෙනවා තද ප්‍රමාණය ආලෝකයේ. වෙනස් කරගැනීමෙන් අපිට පැහැදිලි පෙනීමක් ලබා දෙනවා. ඔයගොල්ලෝ සමාජයේ ජීවත් වෙනකොට එදිනෙදා දැකලා ඇති නේද? එකිනෙකාගේ ඇස් බෝලය ඒ කියන්නේ කළු ඉංගිරියාව නැත්තම් තාරා මණ්ඩලය එකිනෙක වර්ණ වලින් යුක්ත වෙනවා. මේකටත් හේතුවක් තියෙනවා යාළුවනේ. මේකට හේතුව තමයි එකිනෙකාගේ ශරීරයේ තියෙන මෙලනින් ප්‍රමාණය මෙලනින් ප්‍රමාණය තමයි ඒක තීරණය. කියන්නේ යාළුවනේ අපේ හැමේ පාට තීරණය කරන අපේ ජානවල තියෙන මෙලනින් නම් සංයෝගය එකිනෙකාගේ ශරීරය තුල තියෙන විවිධ ප්‍රමාණයන්ට. ඉතින් මේ මෙලනින් වල ප්‍රමාණය අනුව තමයි අපේ තාරා මණ්ඩලයේ පාට විවිධ වෙන්නේ. ඒකත් හරි පුදුමයි නේද යාළුවනේ. ඔන්න දැන් අපි සූදානම් වෙන්නේ ඇසේ හරස්කඩක් ගෙන ඒ කොටස් හඳුනා ගන්න. ඇසේ හරස්කඩක මුලින්ම පෙන්න ගෝලාකාර කොටස අක්ෂි ගෝලය කියලා හඳුන්වනවා. අක්ෂි ගෝලය මිලිමීටර් 25ක් තරම් කුඩා විෂ්කම්භයකින් සමන්විත වෙනවා. අක්ෂි ගෝලය වටා පිහිටන ශ්වේත ඝන ස්තරය දැන් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. ඉන්පසු ඇසේ ඉදිරියට නෙර ඇති මතුපිට කොටස ස්වච්ඡය ලෙස හඳුන්වනවා. ස්වච්ඡය සෑදී ඇත්තේ ශ්වේත ඝන ස්තරය පාරදෘශ්‍ය වීම. ඉන්පසු එයට පිටුපසින් තාරා මණ්ඩලය දක්නට ලැබෙනවා. තාරා මණ්ඩලයේ මැද කණිනිකා නම් සිදුර පවතිනවා.
ස්වච්ඡය හා තාරා මණ්ඩලය අතර පිහිටලා තියෙන්නේ අම්මය රසය නම් ජලීය ද්‍රාවණය. මේක අම්මේ රසය. පසු අක්ෂිකාචය පිහිටලා තියෙනවා. අක්ෂිකාචය දැන් ඕගොල්ලොන්ට පේන විදිහට අක්ෂිකාචය. ප්‍රතියෝජක පේශි මගින් විවෘතලය. අක්ෂිගෝලයට සම්බන්ධ වෙලා තියෙන්නේ. මේවා තමයි ප්‍රතියෝජක පේශි. අක්ෂිගෝලය පිරී පවතින්නේ කාච රසය නම් පාරදෘශ්‍ය ද්‍රාවණයකින්. මේ කාච රසයේ 99%ක්ම තියෙන්නේ ජලය. ඒක නිසා ආලෝක කිරණ වලට කිසිදු අපහසුතාවයකින් තොරව කාච රසය හරහා ගමන් කරන්න පුළුවන්. දැන් ඕගොල්ලොන්ට පේන විදිහට ශ්වේත කණිස්තරයට යටින් රුධිර ග්‍රාහී නම් ඇසට රුධිරය සපයන කොටස පිටලා තියෙනවා. මේක රුධිරග්‍රාහී. රුධිර ග්‍රාහයට පසුව දෘෂ්ටි විතානය නම් ස්තරය දෘෂ්ටි පිටලා විතානය. තියෙනවා. දෘෂ්ටි විතානය ආලෝක සංවේදී සෛල වලින් තමයි සෑදිලා තියෙන්නේ. මෙම දෘෂ්ටි විතානයේ කහලපේ නම් කොටසක් පිටලා එතන කහලපේ. එතන තමයි ආලෝකය. ඔයගොල්ලොන්ට පේන විදිහට අක්ෂිගෝලය දෘෂ්ටික ස්නායුවට සම්බන්ධව පවතිනවා. දෘෂ්ටික දෘෂ්ටික ස්නායු. ස්නායු ආරම්භයේ අන්ධ බිඳුව නම් කොටසක් පවතිනවා. මේවා එතන තමයි අන්ධ හරස්කඩ කොටස්. දැන් ඕගොල්ලෝ ඇසේ මතුපිට කොටස්, හරස්කඩ කොටස් කියන ඇසේ සියලුම කොටස් හඳුනගෙන තියෙනවා. ඊළඟට අපි බලමු ඇස ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. ඔන්න ඉතින් යාළුවනේ අපේ ඇහැ ක්‍රියාත්මක වෙන්නේ හරිම පුදුමාකාර විදියකට. මුලින්ම සූර්යාගේ සිට පැමිණෙන ආලෝක කිරණ යම් වස්තුවක වැදී පරාවර්තනය වී අපේ ඇස වෙත පැමිණෙනවා. එම ආලෝක කිරණ ස්වච්ඡයේ වැදී ස්වච්ඡයේ. අනිකාවට නාභිගත වෙලා ඒ තුලින් ගමන් කරනවා. කාචය හරහා ගමන් පසු කරලා කාචය හරහා ඒ ආලෝක කිරණ ගමන් කරලා දෘෂ්ටි දෘෂ්ටි විතානයේ විතානයේ මත පහළ අපේ පත් ඇසට වෙන යටිකුරු පත් වෙනවා. ප්‍රතිබිම්බය. එවිට අපි මුලින් දුටු වස්තුවේ යටිකුරු කුඩා ඒ වගේම තාත්වික ප්‍රතිබිම්බයක් දෘෂ්ටි විතානයේ ඇති වෙනවා. යාළුවනේ මේ දෘෂ්ටි විතානයේ සෑදිලා තියෙන්නේ සෛල වර්ග දෙකකින්. එකක් කේතු සෛල, අනිත් එක යෂ්ටි සෛල. කේතු සෛල මගින් ප්‍රතිබිම්බේ වර්ණවත් බව හඳුනා ගන්නවා. මේකේ යෂ්ටි සෛල මගින් ප්‍රතිබිම්බේ අදුරු බව, ආලෝක බව හඳුනා ගන්නවා. ඉතින් යාළුවනේ මේ ප්‍රතිබිම්බේ ලක්ෂණ යෂ්ටි සෛලා කේතු සෛල වලින් හඳුනාගෙන ඒවා සංඥා බවට පරිවර්තනය කරලා දෘෂ්ටික ස්නායු ඔස්සේ මොළයට යවනවා. ඔන්න එතකොට මොළය හඳුනා ගන්නවා මේ වස්තුව කුමක්ද කියලා. ඔන්න ඔය විදිහට තමයි අපිට පෙනීම ඇති වෙන්නේ. දැන් ඉතින් ඔයගොල්ලෝ යාළුවනේ අපේ ඇස ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා හොඳින් දන්නවනේ. මම දැන් ඔයගොල්ලන්ට කියන්න සූදානම් වෙන්නේ අපේ ඇස ගැන තවත් වැදගත් දේවල් කීපයක්. දැන් අපේ ඇසෙන් තමයි අපි බාහිර පරිසරයෙන් තියෙන සියලුම දේවල් අපි දකින්නේ. එතකොට මේ මම කො දැන් පංචේන්ද්‍රිය කොටස් ගත්තාම කොටස් පහක් තියෙනවා. ඇස කන නාසය දිව සම කියන එක. මේ වගේ කොටස් පහක් තියෙනවා. ඒ කියන්නේ පංචේන්ද්‍රියන් ගත්තාම ඒවා ඇස කන නාසය දිව සම කියලා කොටස් පහක් තියෙනවා. ඒ කොටස් පහෙන් අපිට ලැබෙන සංවේදන වෙනස්. ඇසෙන් රූප පෙනීම තමයි අපි රූප දැකීම තමයි අපිට බාහිර පරිසරයේ තියෙන දේවල් දැකීම. කනින් ශබ්ද ඇසීම. අපිට බාහිර පරිසරයේ තියෙන සියලුම ශබ්ද ඇසීම සඳහා අපිට කන වැදගත් වෙනවා. ඊළඟ නාසයෙන් ගඳ සුවඳ දැනීම. ගඳ සහ සුවඳ දෙකම. ඊළඟ දිව මගින් රස දැනීම. රස වර්ගත් තියෙනවා අපිට දැනෙන පැණි රස, ලුණු රස, ඇඹුල් රස, ඒවා ආදී වශයෙන් තියෙන උමාමි රස, උණුසුම දැනීම. සමෙන් වෙන්නේ උණුසුම දැනීම නැත්නම් රස්නේ. ඒ වගේම පීඩන දැනීමකුත් තියෙනවා සමට. එතකොට ඒවට මේ බාහිර පරිසරයේ දැන් මේ වෙන වෙනස් වීම බලන්න. සෙල් වෙන බෝපත්‍ර දැකීම. එතකොට අපිට ඒක දකින්න පුළුවන් වෙන්නේ ඇසෙන්. ස්වාමින් වහන්සේලාගේ හඬ අපිට අහන්න හම්බ වෙන්නේ කනෙන්. හඳුන් කූරු වල සුවඳ අපිට දැනෙන්නේ නාසයෙන්. ඉදුණු අඹ ගෙඩියක රස දැනෙන්නේ දිවෙන්. රත් වූ පහනේ අත ගැටීම. රත් වෙච්ච දෙයක් මත අපිට අත ගැටුනහම ඒ රස්නේ දැනනවා අපි අතහකට ගන්නවා. එතකොට ඒ අපිට දැනීම ලැබෙන්නේ සමෙන්. ඒවට දක්වන ප්‍රතිචාර තමයි මෙතනින් දක්වලා තියෙන්නේ. මේ තියෙන්නේ උත්තේජය, මේ තියෙන්නේ ඒකට දක්වන ප්‍රතිචාරය. ඒ දෙස බැලීම. දැන් ඇසට යම් කිසි දෙයක් අපිට පේන්න ගත්තම අපි ඒකට බලනවා. ඒ දෙස බලනවා. ඉතින් ඒ දෙසට හරවනවා. කනට මොනවා හරි ඇහෙනවා නම් සවන් දෙන්න ඕන එකක් නම් අපි සවන් දෙනවා. සවන් දෙන්න ඕන ටිකක් නම් අපි ඉතින් ඉවතට යනවා. ඒ අපි දක්වන ප්‍රතිචාරය. ඊළඟ නාසය සුවඳ විඳීම සඳහා. දිවෙන් අපිට රස දෙන්න හම්බ වෙන්නේ මුඛයට කෙල ඉනීමක් සිදු වෙනවා කේට ග්‍රන්ථි වලින්. සම රත් වූ යමක් ස්පර්ශ වූ බව
දැන අත ඉවතට ගැනීම. සමෙන් වෙන්නේ ඒකයි. සමහර දැන් රත් වූ යමක් දැම්මම පිච්චෙනවා කියලා අපි දන්නවා. ඒකට ප්‍රතිචාරයක් විදිහට රත් වූ යමින් අත පිච්චීම වළක්වන්න අපි අත ඉවතට ගන්නවා. ඔන්න වගේ කාරණා ටිකක් තමයි මෙතනදී අපිට කතා කරන්න තියෙන්නේ ප්‍රතිග්‍රාහක. මේවට අපි කියනවා ප්‍රතිග්‍රාහක කියලා. මේ තියෙන ප්‍රතිග්‍රාහක. මේ තියෙන්නේ සංවේදන. ඒවට ලැබෙන සංවේදන. ඒ අනුව තමයි අපි මේ ප්‍රතිචාර දක්වන්නේ. ඊළඟට අපි සවිස්තර විස්තරයක් බලමු. අපි අර වීඩියෝ එකෙන් කතා කරමු දෙයම තව ටිකක් විස්තර කරලා. එතකොට දැන් මේ තියෙන්නේ අපේ හාමුදුරන්ගේ පෙළ පොතේ තියෙනම රූප සටහන මේ තියෙන්නේ. එතකොට මේකේ අර ඉස්සෙල්ලා වීඩියෝ එකෙත් මේවා පැහැදිලි කරලා දුන්නා. මේ තියෙන ස්ථාන අපි මේකේ බලමු තව විස්තරය පොඩ්ඩක්. ශ්වේත ඝන ස්තරය. ශ්වේත ඝන ස්තරය කියන්නේ මේ සුදු පාට කොටස. ඒක තමයි මේ හරියදී මේ ස්වච්ඡේ බවට පත් වෙලා තියෙන්නේ. ශ්වේත ඝන ස්තරය. මොකක්ද එකෙන් වෙන්නේ? අක්ෂි ගෝලයේ බාහිරින්ම පිහිටලා තියෙනවා. අපිට පේනවා. අපිට මේ හරියෙන් පේන්නේ ශ්වේත ඝන ස්තරය. ඊළඟ ආලෝකයට විනිවිද යා නොහැකි සුදු පැහැති ඝන ස්තරයක්. දැන් අපි හිතනවා අපේ ඇසට ආලෝකය මේ හරියනුත් ඇතුළු වෙනවා කියලා. ඒ හරියෙන් අපිට ආලෝකය ඇතුළු වෙන්නේ නැහැ ඇහැට. ආලෝකය ඇතුළු වෙන්නේ මේ කණීනිකා සිදුරෙන් පමණයි. මෙහෙන් ආලෝකය ඇතුළු වෙන්නේ නැහැ. කණීනිකා සිදුරෙන් තමයි ආලෝකය ඇස තුළට ගමන් කරන්නේ. ඊළඟට ස්වච්ඡය. තාරා මණ්ඩලයේ ඉදිරියෙන් පිහිටි ශ්වේත ඝන ස්තරය තුනී වීමෙන් හා පාරදෘශ්‍ය වීමෙන් සෑදී ඇත. මෙන්න මේක. ස්වච්ඡය. මේ නම් කරලා තියෙන්නේ ස්වච්ඡය කියලා. එතකොට මේ ශ්වේත ඝන ස්තරයේ තුනී වීමෙන් තමයි මේ ස්වච්ඡය හැදිලා තියෙන්නේ. ස්වච්ඡය මොකද්ද වෙන්නේ? තාරා මණ්ඩලයේ ඉදිරියෙන් පිහිටලා තියෙනවා ශ්වේත ඝන ස්තරයේ කුඩා වීම. මේක පාරදෘශ්‍ය වීමෙන් තමයි ඒක හැදිලා තියෙන්නේ. පාරදෘශ්‍යය කියන්නේ මේ හරහා බාහිර ආලෝකය ගමන් කරන්න පුළුවන් ආකාරයට සකස් වෙලා තියෙනවා. කණීනිකා සිදුර හරහා ආලෝකය ගමන් කරන්න පුළුවන් විදිහට ස්වච්ඡය සකස් වෙලා තියෙනවා. ආලෝකය ඇතුළට ගමන් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ හින්දා තමයි අපි පාරදෘශ්‍යයි කියන්නේ. පාරාන්තයි කියන්නේ ආලෝකය ගමන් කිරීමට හැකියාවක් නැහැ කියන එක. මේක පාරදෘශ්‍යයි කියන එකෙන් අදහස් වෙන්නේ ආලෝකයට යාමට ඉඩ දෙනවා කියන එක. ආලෝකය ඇතුළට ගමන් කරන්නේ මේ කණීනිකා සිදුර හරහා. ස්වච්ඡයෙන් එනවා ස්වච්ඡයයි හරහා ඇවිල්ලා කණ්ණිකා සිදුර හරහා ඇතුළට යනවා. ඊළඟට රුධිරග්‍රාහිය. රුධිරග්‍රාහිය කියන්නේ මේ ශ්වේත ඝන ස්තරයට ඇතුළෙන් තියෙන කොටස මේ නිල් පාටින් දක්වලා තියෙන. නිල් පාටින් දක්වලා තියෙන රුධිරග්‍රාහිය. රුධිරග්‍රාහියේ කාර්යය තමයි ශ්වේත ඝන ස්තරයට ඇතුළෙන් තමයි ඒක පිහිටලා තියෙන්නේ. ඇසට රුධිර සැපයුම ලබා දීම. දැන් ඇසත් පෝෂණය ලබන්න ඉපේ. ඇසත් පෝෂණය ලබන්න ඕනේ. ඇතිත් සජීවීභාවය පවත්වාගෙන යන්න අවශ්‍ය වෙනවා. එතකොට ඒකට රුධිර සැපයුමක් අවශ්‍යයි. ඒ රුධිර සැපයුම ලබා දෙන්නේ රුධිරග්‍රාහිය මගින්. මේ පිහිටලා තියෙන නිල් පැහැති කොටසෙන් මේ දක්වලා තියෙන රුධිරග්‍රාහිය. දෘෂ්ටි විතානය. දෘෂ්ටි විතානය කියන්නේ මෙන්න මේ මෙතන දෘෂ්ටි විතානය. එතකොට රුධිරග්‍රාහී ස්තරයට ඇතුළතින් පිහිටලා තියෙනවා දෘෂ්ටි විතානය. රුධිරග්‍රාහී තියෙන මෙතන ඊට ඇතුළතින් තමයි දෘෂ්ටි විතානය මේ රතු පැහැති කොටසින් දක්වලා තියෙන්නේ. දෘෂ්ටි විතානය. ආලෝකයට සංවේදී යෂ්ටි සෛල හා කේතු සෛල වලින් සමන්විත. අර මම දැන් ඉස්සෙල්ලා අර වීඩියෝ එකේදී මුලින්ම පෙන්නුවා මේ යෂ්ටි සහ කේතු කියලා සෛල වර්ග දෙකක් තියෙනවා කියලා. ඒතර මේ සෛල වර්ග දෙක පිහිටන්නේ මේ දෘෂ්ටි විතානය. මම තව පසුව ඒක දීර්ඝව පැහැදිලි කරනවා හාමුදුරුවෝ මේකේ තොරතුරු තියෙනවා. එතකොට මතක තියාගන්න දෘෂ්ටි විතානය මත ආලෝකයට සංවේදී සෛල වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි යෂ්ටි සෛල, අනිත් එක කේතු සෛල. ඒවා ආලෝකයට සංවේදී. ඊළඟ අම්මේ රසය. අම්මේ රසය කියන්නේ මෙන්න මේ කොටස. මේ මම පෙන්වන්නේ මෙන්න මේ කොටස. මේ සුදු පැහැති තියෙන. ඒතර අම්මේ රසයෙන් පාරදෘශ්‍ය ජලීය ද්‍රාවණයකි. මේක පාරදෘශ්‍යයි කියන්නේ ඒත් අර ආලෝකය ගමන් කරන්න දෙනවා. අක්ෂිකාචය ස්වච්ඡයත් අතර අවකාශයේ පිරී පවතී. මේ තියෙන්නේ අක්ෂිකාචය, ද්වි උත්තල අක්ෂිකාචය මේ තියෙන්නේ. ඒතර මේ අක්ෂිකාචයත් ස්වච්ඡයත් අතර කොටසේ තමයි මේ අම්මේ රසය පිහිටලා තියෙන්නේ. මේ තියෙන්නේ අම්මේ රසය කියන කොටස. අක්ෂිකාචය. අක්ෂිකාචය ගැන ඊළඟට අපි කතා කරන්නේ. අක්ෂිකාචය වක්‍රතාව අවශ්‍ය පරිදි වෙනස් කරගත හැකි පාරදෘශ්‍ය ද්වි උත්තල කාචයක්. ද්වි උත්තලයි කියන්නේ දෙපැත්තෙම උත්තල ස්වභාවයක් තියෙනවා. මේ පැත්තත් උත්තලයි, මේ පැත්තත් උත්තලයි. ඒ හින්දා අපි කියනවා මොකද්ද? ද්වි උත්තල. කාච වර්ග කිහිපයක් තියෙනවානේ. ද්වි උත්තල කාච තියෙනවා.
ද්වි අවතල කාච තියෙනවා, සම උත්තල කාච තියෙනවා, සම අවතල කාච තියෙනවා, විවිධ කාච වර්ග තියෙනවා. එතකොට ඇසේ පිහිටලා තියෙන්නේ කාචය මොකද්ද? ද්වි උත්තල කාචයක්. ඒ කාචයේ අක්ෂිකාචය මේ අක්ෂිකාචය අර වෙන අපි පාවිච්චි කරන සාමාන්‍යයෙන් පාවිච්චි කරන අත්කාච වගේ නෙමෙයි මේ අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු වැඩි කරන්න පුළුවන්. අඩු වැඩි කරන්න පුළුවන්. මේක සජීවී පටකයක් නිසා. එතකොට ඒ අක්ෂිකාචයේ වක්‍රතාවය අවශ්‍ය පරිදි වෙනස් කරගත හැකි පාරදෘශ්‍ය ද්වි අවතල කාචයක්. ඊළඟට දෘෂ්ටි විතාණය මත ප්‍රතිබිම්බ නාභිගත කිරීම මෙමගින් සිදු කෙරේ. දැන් එතකොට මේ එළියෙන් එන ආලෝකයේ ස්වච්ඡය හරහා ඇවිල්ලා අම්මේ රසයට ඇවිල්ලා මෙතනින් ඔන්න කාචයෙන් ඇතුළු වෙනවා. ඒ කාචයෙන් ඇතුළු වුණාම මෙතනින් ගානට නාභිගත වෙන්න ඕනේ පේන්න. ඒ නාභිගත වීම සිදු කරන්න මොකද කරන්නේ? මේ කාචය තියෙන වක්‍රතාවය වෙනස් කරන්න ඕන. ඒ වක්‍රතාවය වෙනස් කරන්න තමයි මේ ප්‍රතියෝජික පේශි තියෙන්නේ. ඒක පසුව මෙතනින් පස්සේ පැහැදිලි කරනවා. ඒ ප්‍රතියෝජික පේශි කියලා කොටසක් තියෙනවා. ඒක වක්‍රතාවයේ කාචයේ වක්‍රතාවය තමයි එකෙන් වෙනස් කරන්නේ. ඒ කාචයේ වක්‍රතාවය වෙනස් කළා නියමිත විදිහට ආලෝකය ඇතුළට නාභිගත කරනවා. දෘෂ්ටිතාණය මත ප්‍රතිබිම්බ නාභිගත කිරීම එමගින් සිදු කෙරේ. තාරා මණ්ඩලයේ ඇසට ඇතුළු වන ආලෝක ප්‍රමාණය පාලනය කරනවා. මෙන්න මේකට අපි කියනවා මේ කොළ පැහැතින් දක්වලා තියෙන්නේ. අපි සාමාන්‍ය විවහාරයේ කියන්නේ කළු ඉංගිරියාව කියලා. කළු ඉංගිරියාව තාරා මණ්ඩලය. මේ තියෙන කොළ පාටින් දක්වලා තියෙන්නේ තාරා මණ්ඩලය කියන කොටස. තාරා මණ්ඩලයේ ඇසට ඇතුළු වන ආලෝක ප්‍රමාණය පාලනය කරනවා. එතකොට මේ අපිට කණිනිකා සිදුරක විදිහට පේන ඒක තාරා මණ්ඩලයේ දෙපැත්ත මේ තාරා මණ්ඩලයෙන් තමයි මේ කණිනිකා සිදුරේ ප්‍රමාණය අඩු වැඩි කරන්නේ. ඒතකොට තාරා මණ්ඩලය ඇසට ඇතුළු වන ආලෝක ප්‍රමාණය පාලනය කරන එක තමයි කරන්නේ. විවාහාරයේදී මෙය කළු ඉංගිරියාව ලෙස හඳුන්වනවා. මේ තියෙන්නේ කළු ඉංගිරියාව. මේ තියෙන්නේ කණිනිකාව. ඒතකොට මේ තියෙන තාරා මණ්ඩලය මේකෙන් මොකද කරන්නේ? මේ සිදුරේ ප්‍රමාණය පාලනය කරනවා ආලෝකයේ අවශ්‍ය පරිදි ඇතුළට ගන්න. කණිනිකාව තාරා මණ්ඩලයේ මැදේ පිහිටි වෘත්තාකාර සිදුරක්. මේ තියෙන මේ වෘත්තාකාර සිදුරට අපි කියනවා මොකද්ද? තාරා මණ්ඩලය. මෙතනොත් තියෙන මෙන්න මේ සිදුර. මෙන්න මේ දක්වා මේ තියෙන කොටසට කියනවා තාරා මණ්ඩලය කියලා. තාරා මණ්ඩලය කියන්නේ මෙන්න මේ කොළ පාට කොටසට. මේ තියෙන්නේ කණිනිකා සිදුර. ප්‍රතියෝජක පේශි අක්ෂිකාචයේ රඳවා ගැනීමට උපකාරී වේ. ඒතර මේ ප්‍රතියෝජක පේශි මෙන්න මේ තද දුඹුරු පාටින් වගේ දක්වලා තියෙන මෙන්න මේ ප්‍රතියෝජක පේශි මගින් තමයි මේ කාචය රඳවලා අල්ලලා තියාගෙන ඉන්නේ. ඒ වගේම කාචයේ වක්‍රතාවය අවශ්‍ය පරිදි වෙනස් කරගන්න දායක වෙන්නේ මේ තියෙන ප්‍රතියෝජක පේශි මේ දෙපැත්තේ තියෙන. කාච රසයෙන් කරන්නේ පාරදෘශ්‍ය ජල්ලිමය ද්‍රව්‍යයකි. මෙන්න මේ කොටසට අපි කියනවා කාච රසය. මෙතනින් තියෙන්නේ අම්මේ රසය කියන කොටස. මේක ඇතුළ පිරලා තියෙන්නේ කාච රසය කියන කොටසින්. කාච රසය අක්ෂිකාචයේ ඇතුළතින් පිහිටි අවකාශයේ මේන් පිරී පවතී. මේකේ සම්පූර්ණයෙන්ම අක්ෂිකාචයේ ඇතුළත කාච රසයෙන් පිරලා තියෙන්නේ. ඇසෙහි ගෝලාකාර හැඩය පවත්වා ගැනීමට උපකාරී වේ. මේ ගෝලාකාර හැඩය පවත්වා ගන්න තමයි එයාගේ දායකත්වය. මධ්‍ය කූපය හෙවත් කහලපය. මෙතන පිහිටලා තියෙන්නේ. මේකට අපි කියනවා මධ්‍ය කූපය නැත්නම් කහලපය කියලා කියනවා. ඇසට ඇතුළු වන ආලෝකයෙන් මගින් දෘෂ්ටි විතාණය මත වඩාත් පැහැදිලි ප්‍රතිබිම්බයක් සෑදෙන ස්ථානයේ. දැන් අපි මේ එන ආලෝකය ඇවිල්ලා මෙතන තමයි නාභිගත විය යුත්තේ. එතන නාභිගත වුනේ නැත්නම් මේ හරිය නාභිගත වුණොත් අපිට පැහැදිලිව පේන්නේ නැතුව යනවා. එතකොට තමයි අපි උපැස් වේල පාවිච්චි කරන්න වෙන්නේ. මේ හරියක පතිතුනොත් එහෙම. ගාන්ට මෙතන හරියටම මෙතන නාභිගත වෙන්න ඕනේ. මෙතෙන්ට වැටුනොත් තමයි හරියට පැහැදිලි ප්‍රතිබිම්බයක් අපිට දකින්නට පුළුවන් වෙන්නේ. මධ්‍ය කූපයේ හෙවත් කහලපේ මත. එතකොට පැහැදිලි ප්‍රතිබිම්බයක් සෑදෙන්නේ මෙන්න මේ ස්ථානයේට ආලෝකය වැටුනහම තමයි. ඊළඟට අන්ධ බිඳුව කියන්නේ මෙන්න මෙතන තියෙන අන්ධ බිඳුව. අන්ධ බිඳුව දෘෂ්ටි විතාණයේ ආලෝකයට සංවේදී සෛල නොපිහිටන ස්ථානය. මෙතන ආලෝකයට සංවේදී සෛල නෑ මේ හරියේ. ඒතකොට මේ හරියට වැටුනොත් අපිට පැහැදිලි රූපයක් දකින්න හම්බ වෙන්නේ නෑ. පේන්නේ නෑ අපිට. වැටෙන්න මෙතෙන්ටම වැටෙන්න ඕනේ මධ්‍ය කූපේටම ඒ ආලෝකය ගමන් කරලා මෙතන තමයි ප්‍රතිබිම්බය හැදෙන්න ඕනේ. එතකොට මෙතනට වැටුනහම අපිට පැහැදිලිව පේන්නේ නෑ. පේන්නේ නෑ කොහොමදවත්ම අන්ධ බිඳුව. මේ මතට ආලෝකයේ නාභිගතවද පෙනීමක් සිදු නොවේ. මං කිව්වේ ඒකයි මෙතන පේන්නේ නෑ. මෙතෙන්ට ආලෝකය වෙන්නොත් අපිට ඇහැ පේන්නේ නැතුව යනවා. ඒ හින්දා අපි ඒක මෙතෙන්ට
පතිත කරගන්න උපක්‍රම යොදලා අපි උපැස් වේලක් හෝ වෙන ක්‍රමයක් භාවිතා කරලා මෙතෙන්ට නාභිගත කරගන්න වෙනවා ආලෝක කිරණ. දෘෂ්ටික ස්නායුව. දෘෂ්ටික ස්නායුව කියන්නේ මෙන්න මේක. මේක සම්බන්ධ වෙන්නේ ගිහිල්ලා මොළයට. මේ තියෙන්නේ දෘෂ්ටික ස්නායුව. ඇසට් හා මොළය සම්බන්ධ කරන ස්නායුව. දැන් මේ ගෙනියන ආලෝකය මෙතෙන්ට නාභිගත වුණා. ඊට පස්සේ මෙතනින් සංඥාවක් ගමන් කරනවා මොළයට. ඒ සංඥාව ගෙනියන්නේ මොකෙන්ද? දෘෂ්ටික ස්නායුව ඔස්සේ. දෘෂ්ටි විතානයේ මත ඇතිවන ප්‍රතිබිම්බය පිළිබඳ සංවේදනය මොළයට රැගෙන යයි. අන්න යාගේ කාර්යය තමයි මේ ආපු සංවේදනය විද්‍යුත් සංඥාවක් විදිහට විද්‍යුත් රසායනික සංඥාවක් විදිහට මොළයට ගමන් කරන්නේ. මොළයට රැගෙන යනවා. මෙම සංවේදනයේ මොළයේ මගින් ප්‍රතිබිම්බයේ ලෙස අර්ථකථනය කරනු ලබයි. එතකොට මේ යටිකුරු ප්‍රතිබිම්බයක් මෙතන අපි දන්නා උත්තල කාචයකින් හැදෙන යටිකුරු ප්‍රතිබිම්බයක් මේ යටිකුරු ප්‍රතිබිම්බය හඳුනාගෙන ඒක උඩුකුරු ප්‍රතිබිම්බයක් විදිහට සංවේදනය අපිට මොළයේ මගින් ලබා දීලා ඒ ප්‍රතිබිම්බය අර්ථකථනය කරනවා. මෙන්න මේ අපි දැක්කේ ගහක් මේ දැක්කේ ළමයෙක් කියලා. ඔන්න ওই කාරණා ටික තමයි මේකේ සිද්ධ වෙන්නේ. ඊට අමතරව මේකේ තියෙනවා ඇසිපිය. දැන් මේ පිටින් ඇසිපිය තියෙනවා. ඇසේ ආරක්ෂාවට තමයි ඇසිපිය පිහිටලා තියෙන්නේ. මේ දක්වලා තියෙන ඇසිපිය. මෙතනත් ඇසිපිය දක්වලා තිනවා. අක්ෂි පටලය කියලා කොටසක් තියෙනවා මේ ඇතුලින් පිහිටන පොඩි කොටසක්. ඒවත් ඇහි ආරක්ෂාවට තමයි පිහිටලා තියෙන්නේ. මම දැන් ඉස්සෙල්ලා කිව්වා යෂ්ටි සෛල සහ කේතු සෛල කියලා සෛල වර්ග දෙකක් පිහිටලා තියෙනවා කියලා. ඒ සෛල වර්ග වලින් කෙරෙන්නේ මොකක්ද කියන එක තමයි මේක අපි විස්තර කරන්න යන්නේ. ඒතකොට මම කියවා සෛල වර්ග දෙකක් පිහිටලා තියෙනවා. මේ තියෙන්නේ සෛල වර්ග. මේ දක්වලා තියෙන්නේ පැහැදිලිව. මේ තියෙන්නේ මේ සිලින්ඩරාකාර හැඩයෙන් තියෙන්නේ කේතු සෛල. අනිත් මේ සිලින්ඩරාකාර විදිහට දක්වලා තියෙන යෂ්ටි සෛල මේ කේතු ආකාරයට දක්වලා තියෙන්නේ කේතු සෛල. කේතු සෛල වර්ග තුනක් තියෙනවා. නිල් තියෙනවා, රතු තියෙනවා, කොළ තියෙනවා. නිල්, රතු, කොළ තුනක් පවතිනවා. කේතු සෛල. කේතු සෛල වර්ග තුනක් තියෙනවා. අනිත් එක යෂ්ටි සෛල. ඒතකොට මේකේ විශේෂත්වය තමයි මේ යෂ්ටි සෛල සහ කේතු සෛල දැන් අක්ෂිගෝලයේ බිත්තියේ ස්තර තුනක් තියෙනවා. මම දැන් ඉස්සෙල්ලා කිව්වා. ඒ ශ්වේත ඝන ස්තරය, රුධිරග්‍රාහී ස්තරය හා දෘෂ්ටි විතානය. මෙමෙ ස්තර තුනෙන් ඇතුළතම පිහිටි ස්තරය තමයි දෘෂ්ටි විතානය. එහි ආලෝකයට සංවේදී සෛල වර්ග දෙකක් තියෙනවා. ආලෝකයට සංවේදී සෛල ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා. එකක් තමයි යෂ්ටි සෛල, අනිත් එක කේතු සෛල. දැන් මම මෙතන පෙන්වුවේ ඒකයි. මේ කෝන් සෙල් කියලා තියෙන්නේ කේතු සෛල. ඒවා පාට තුනකින් තියෙනවා නිල්, කොළ, රතු කියලා. ඊළඟට සිලින්ඩරාකාර හැඩයක තියෙනවා අපි වට කියනවා යෂ්ටි සෛල. රොඩ් සෙල්. මොළයේ සිට ඇස වෙත එන දෘෂ්ටික ස්නායුවේ තිබෙන තන්තු වල අන්ත යෂ්ටි සෛල හා කේතු සෛල වලට සම්බන්ධ වෙලා තියෙනවා. ඒතර මේක සම්බන්ධ වෙලා තියෙන්නේ මොළයේ යන දෘෂ්ටික ස්නායුවට තමයි මේ සෛල වල අන්ත සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ සම්බන්ධ වෙන ස්ථානය තමයි මේ දක්වලා තියෙන්නේ. යෂ්ටි සෛල මද එළියට පවා සංවේදී. යෂ්ටි සෛල පොඩි ආලෝකයකට සංවේදී. හේතු වර්ණක හඳුනාගත නොහැකිය. යෂ්ටි සෛල වලින් අපිට වර්ණක හඳුනා ගන්න බෑ. කේතු සෛල තීන දෘෂ්ටිය ලබා දෙන අතර ඒවා වර්ණ හඳුනා ගැනීමට උදව් වේ. මේවා සෛල වර්ග තුනක් ඇත. අන්න මම දැන් කිව්වා සෛල වර්ග තුනක් තියෙනවා කියලා. මේ පෙන්වුවේ ඒවා නිල්, රතු, කොළ. මොකක්ද මේ කෙරෙන්නේ? නිල් වර්ණයට සංවේදී කේතු සෛල. කොළ වර්ණයට සංවේදී කේතු සෛල. රතු වර්ණයට සංවේදී කේතු සෛල. ඒතර මේ වර්ණ තුනම තිබුණ නැත්නම් මේ එක කාර්ය අඩුවක් තිබොත් අපිට මේ වර්ණය පේන්නේ නැතුව යනවා. එක ගැටලුවක්. ඒක අපි පසු කාලිනේ පස්සේ කතා කරන මේ පාඩමේ තවත් මැදට විතර යනකොට අපි ඒක වර්ණ අන්ධතාවය කියලා රෝගයක්. ඒතර මේ කේතු සෛල වර්ග තුන් වර්ගයෙන් එක් වර්ණයක් හෝ හඳුනා ගැනීම සඳහා වැදගත් වන කේතු සෛල නොමැති වීම නිසා දෘශ්‍ය පරාසයේ සමහර වර්ණ ඒවත් වර්ණාවලීන් වෙන්කර හඳුනාගත නොහැකි වීම වර්ණ අන්ධතාවය ලෙස හඳුන්වනු ලැබේ. ආන්නේ රෝගී තත්ත්වයට අපි කියනවා මොකද්ද? වර්ණ අන්ධතාවය. ඒක පරම්පරාවෙන් පරම්පරාවට යන රෝගයක්. ඒතර මේවා විශේෂ කාරණා තව ටිකක් දැනගන්න තියෙන අවශ්‍ය දේවල් තියෙනවා. යෂ්ටි සෛල. මෙන්න මේක යෂ්ටි සෛලයක් මේ තියෙන්නේ. ඒක සිලින්ඩරාකාරයි. අර පාට තුනෙන් තියෙන්නේ කේතු සෛල. එතකොට යෂ්ටි සෛල මද ආලෝකයට සාමාන්‍ය අපිට තියෙන එළියටත් බොහොම සංවේදී. ඊළඟට විසිරිත ආලෝකයේදී උත්තේජනය වෙනවා.
ගොඩාක් ලොකු ආලෝකයක් තිබ්බත් ඒක උත්තේජනය වෙනවා. වර්ණක හඳුනාගත නොහැකි. දීප්තිය හඳුනා ගන්නවා. වර්ණක හඳුනා ගන්න බෑ. නිල් පාට, රතු පාට, කොළ පාට මේ කියලා හඳුනා ගැනීමේ හැකියාවක් යෂ්ටි සෛල වලට නැහැ. දෘෂ්ටි විතානයේ තුල වැඩි ප්‍රමාණයක් මෙම සෛල තියෙනවා. වැඩිපුරම තියෙන්නේ යෂ්ටි සෛල. ඒවා සිලින්ඩ්‍රාකාරයි. මේ පෙන්වන්නේ සිලින්ඩ්‍රාකාර විදිහට මේ රොඩ් සෙල් කියලා තියෙන නම් කළා. ඒ යෂ්ටි සෛල. කහලපයෙන් පිටත දෘෂ්ටි විතානයේ මත පවතී. මම කහලපේ තියෙන පෙන්නුවා. ඒකෙන් පිටත පිහිටන දෘෂ්ටි විතානයේ මත තමයි මේ සෛල පිහිටලා තියෙන්නේ. එක් සෛල වර්ගයක් පමණක් පවතී. යෂ්ටි සෛල වර්ග තියෙන්නේ එකයි, කේතු සෛල වර්ග තුනක් තියෙනවා. කේතු සෛල තියුණු එළියට සංවේදී වේ. විසරිත ආලෝකයෙන් උත්තේජනය නොවේ. විසරිත ආලෝකයට ඒක උත්තේජනය වෙන්නේ නැහැ. වර්ණක හඳුනා ගන්න පුළුවන්. අපිට නිල් කොළ රතු කියලා හඳුනා ගන්න පුළුවන් ඉන්නේ මේ කේතු සෛල වලින්. කේතු සෛල නැත්තම් අපිට වර්ණ හඳුනා ගන්න බැරුව වෙනවා. දැන් අපි කියමු කෙනෙක්ගේ නිල් පාට කියන කේතු සෛල මේ කේතු සෛල නැහැ කියලා අපි නිල් පාට එයාට හඳුනා ගන්න බෑ. නිල් පාට පේන්නේ වෙන වර්ණයක් විදිහට. සාපේක්ෂව මේවා අඩු ප්‍රමාණයක් තියෙන්නේ. කේතු සෛල සාපේක්ෂව අඩු ප්‍රමාණයක් තියෙන්නේ. ඒවා කේතු හැඩ ඇති වේ. මේ කේතුවක් වගේ. මේ සෛල හැම එකක්ම කේතු ආකාරයි. කහලපේ තුල විශාල ලෙස පවතී. කහලපේ තුල තමයි වැඩිපුර තියෙන්නේ. අන්න ඒකයි විශේෂත්වය. කේතු සෛල වැඩිපුරම තියෙන්නේ විශාල ලෙස තියෙන්නේ කහලපේ. ඒ හින්දා තමයි අපි අපේ ප්‍රතිබිම්බයේ කහලපේ මතට වැටෙන්න ඕනේ කියන්නේ. එතකොට තමයි පේන්නේ. නැත්තම් පේන්නේ නැහැ අපිට. සෛල වර්ග තුනක් විදිහට තියෙනවා මේ කේතු සෛල. නිල්, කොළ, රතු. මේ තියෙන්නේ නිල් එක, මේ තියෙන්නේ රතු එක, මේ තියෙන්නේ කොළ එක. ඒ විදිහට මේක මෙහෙම පවතිනවා. මේ තියෙන එක හරස් කඩක් අරගෙන පෙන්නලා. ඊළඟ කොටසට අපි යන්. දැන් අපිට මේ කොහොමද ඇස මගින් දෘෂ්ටි සංවේදනය වෙන්නේ? දැන් අපි කොහොමද අපිට ඇසෙන් පේන්නේ කියලා බලමු. දැන් අපි ඇහි ඇතුළේ තියෙන කොටස් ටික ඔක්කොම කතා කරලා ඉවරයි. දැන් අපිට ආලෝකයේ ඇස තුළට ගිහිල්ලා අපිට ප්‍රතිබිම්බයක් හැදෙන්නේ කොහොමද? අපිට යම් වස්තුවක් පෙනීමට නම් එම වස්තුවේ සිට ඇසට ආලෝක කිරණ ඇතුළු විය යුතුය. මම කිව්වා දැන් ඉස්සෙල්ලා මේ වගේ අපි ගහක් දකිනවා නම් ඒ ගහේ එන ආලෝක කිරණ මෙහෙම ස්වච්ඡය හරහා කණිනිකා සිදුරෙන් ගිහිල්ලා කහලපේ මත වැටෙන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට ප්‍රතිබිම්බයක් දකින්න පුළුවන් වෙන්නේ. ඇසට ඇතුළු වන ආලෝක කිරණ ඇසේ උත්තල කාචය තුලින් වර්ධනය වෙනවා. මෙතනින් යනවා උත්තල කාචය හරහා. ඉන්පසු ආලෝක කිරණ අபிසාරේ වී දෘෂ්ටි විතානයේ මත නාභිගත වෙනවා. මේ වගේ බෙදෙනවා. බෙදිලා දෘෂ්ටි විතානයේ මත නාභිගත වෙනවා. ඒ විදිහට දෘෂ්ටි විතානයේ මත යටිකුරු ප්‍රතිබිම්බයක් සෑදෙනවා. දැන් මේ තියෙන්නේ ගහ වස්තුවක් විදිහට මේකේ තියෙන්නේ. ඒකේ යටිකුරු ප්‍රතිබිම්බයක් කුඩා මෙතන හැදෙනවා. දෘෂ්ටි විතානයේ ඇති ස්නායු අග්‍ර උත්තේජනයේ වී දැන් මේ ආපු සංඥාව අනුව මේ දෘෂ්ටි විතානයේ තියෙනවා ස්නායු අග්‍ර මං කව කහලා අපේ අර වගේ සෛල වර්ග තුනක් තියෙනවා කියලා ඒවා උත්තේජනය වෙනවා. ඒවා උත්තේජනය වී ප්‍රතිබිම්බයේ සෑදීම පිළිබඳ සංවේදනය දෘෂ්ටික ස්නායු ඔස්සේ මොළයට රැගෙන යනවා. ඒකට දෘෂ්ටික ස්නායුව මෙන්න මේක මේ ඔස්සේ මොළයට ගෙන යනවා සංඥාව. එතකොට මේ තියෙන මෙතන පිහිටලා තියෙන අර සෛල වර්ග තුනේ පාදම සම්බන්ධලා තියෙන මේ දෘෂ්ටික ස්නායුවත් එක්ක මේක තව පසුව පැහැදිලි වෙනවා. මොළයේ දෘෂ්ටි සංවේදී කොටස මගින් එය උඩුකුරු ලෙස අර්ථකථනය කරනවා. යටිකුරු එකක් හැදුනට ඒක උඩුකුරු ප්‍රතිබිම්බයක් විදියට හඳුනා ගන්නවා මොළයෙන්. මොළයෙන් තමයි මේ කටයුත්ත කෙරෙන්නේ. දැන් අපි ඒ කතා කරපු කොටස මේ ආලෝකයේ ගමන් කරපු මාර්ගය මම මේ ඊතල වලින් දක්වලා තිනවා. මේකට අපි කියනවා ගැලීම් සටහනක් කියලා. මේක හාමුදුරුවන්ගේ පෙළ පොතේ තියෙනවා මේ රූපේ. මේක හාමුදුරුවෝ දැනන් ඉන්න ඕනේ විභාගයට ඇහුවොත් වස්තුවක් දැකීමේදී සිදුවන සමස්ත ක්‍රියාවලියේ ගමන් මාර්ගය ගැලීම් සටහනකින් දක්වන්න කිව්වොත් පෙන්වන්න. එතකොට මේ තියෙන ගැලීම් සටහන. ගැලීම් සටහන් මේ වගේ කීපයක් තියෙනවා අපිට මතක තියාගන්න ඕන. වස්තුවේ සිට පැමිණෙන ආලෝකය ඔන්න වස්තුවක් තියෙනවා. ඒකේ නම් ආලෝකය එනවා. ඒක අම්මේ රසයට යනවා. අම්මේ රසයේ ඔස්සේ කණිනිකාව ඔස්සේ කාචය කාච රසය පසු කරමින් දෘෂ්ටි විතානයේ යටිකුරු ප්‍රතිබිම්බයක් සෑදෙනවා. ඒක දෘෂ්ටික ස්නායුවට ඊළඟට ඒ සංඥාව ගිහිල්ලා මොළයේ නිවැරදි උඩුකුරු ප්‍රතිබිම්බයක් ලෙස හඳුනා ගන්නවා. ඔන්න ඕක තමයි ක්‍රියාවලිය. ඒතර මේ ආලෝකයේ ගමන් ගන්නා වූ මාර්ගය තමයි මේ ඊතල ඔස්සේ දක්වලා තියෙන්නේ. මෙතෙන්ට එනවා මෙහෙම ඇවිල්ලා කොහොම ගමන් කරනවා. එතකොට මේ ගමන් මාර්ගය අපේ හාමුදුරන්ට මතක තියෙන්න ඕනේ ලියන්න. මේක මතක තියාගන්න ඕනේ. එතකොට අර ඇහි තියෙන ස්තර ටික මුලින් නම් තියෙන ස්තර ටික පිළිවෙලින් මතක තියාගත්තා නම් ලේසි.
ස්වච්ඡයේ තියෙනවා. දැන් මෙතන ඉඳන් ඉන්නේ ආලෝකයේ ස්වච්ඡයට වැටෙනවා. ඊළඟට අම්මේ රසයට යනවා. අම්මේ රසයෙන් කන්නිකා සිදුරට යනවා. කාචයට යනවා. කාච රසයට යනවා. දෘෂ්ටි විතානයේ මත යටිකුරු ප්‍රතිබිම්බයක් සෑදෙනවා. ඒ යන සංඥාව විද්‍යුත් රසායනික ක්‍රියාවලියක් විදිහට දෘෂ්ටි ස්නායු ඔස්සේ මොළයට ගමන් කිරීම මගින් ඒ යටිකුරු ප්‍රතිබිම්බය උඩුකුරු ප්‍රතිබිම්බයක් විදිහට හඳුනා ගන්නවා. ඒතකොට සමස්ත ක්‍රියාවලියේ ගමන් මාර්ගය තමයි ඔය තියෙන්නේ. දැන් මේ යන ගමන අපි පොඩි වීඩියෝ එකකින් තව පොඩ්ඩක් අපි පැහැදිලි කරගමු. මේක තව ලස්සනට පැහැදිලි වෙනවා මෙතනින්. මේක හැබැයි ඉංග්‍රීසි භාෂාවෙන් සමහරට සිංහල Sight, ඉංග්‍රීසි a භාෂාවෙන් precious තියෙන භාෂාව gift ගැන we can't take for granted. ගැටලුවක් කරගන්නවා තේරුම් ගන්න Our පුළුවන්. eyes හැබැයි are හැම windows to the wonders of the world. All we know and love, experience and discover, ponder and cherish. Let's peer into the workings of the eye, a unique and self-sustaining system. The reflected light of the world enters through the crystal transparency of the cornea, aqueous humor, lens, and vitreous humor to project onto the photoreceptors of the retina, whose impulses converge on the optic nerve and then to the brain to be transfigured into imagery and imbued with meaning. Continual adjustments to the pupil and lens regulate the entry and focusing of light. In today's world, the eye's surface is constantly challenged to protect itself and adjust to changing conditions. Every blink helps our eye's natural defense system, the tear film, retain moisture and maintain visual acuity. Tears contain potent natural disinfectants to keep bacteria at bay. And the tear system washes away impurities to maintain eye health. The miraculous biology of our eyes inspires us to develop ways we can protect and maintain comfort for these remarkable structures. For all the wonders our eyes provide throughout our lives, we owe them our attention and ongoing care. ඉතින් මේ කඳුළු ග්‍රන්ථි මගින් ඇසට විවිධ ද්‍රව්‍යයන් කියන්නේ බැක්ටීරියා වෛරස් මගින් ආරක්ෂා කර ගන්නවා ඇස. ඊළඟට අපි කතා කරන්න යන්නේ අක්ෂි ආබාධ. මේකේ ඊළඟ කොටස. එතකොට මේ අක්ෂි ආබාධ අපිට වර්ග කිහිපයකින් දකින්න පුළුවන්. එකක් තමයි අක්ෂි දෝෂ කියන එක. මේවා රෝගයක් නෙමෙයි මේක අක්ෂි කාචයේ තියෙන ගැටලු නිසා ඊළඟට ඒකේ මේ අක්ෂි ගෝලයේ වක්‍රතාවයේ වෙනස් වීම නිසා ඇති වෙන දෝෂ. අපි ඒවට කියනවා දූර දෘෂ්ටිකත්වය එකක්. අනිත් එක අවිදූර දෘෂ්ටිකත්වය. මේවා අක්ෂි දෝෂ. අක්ෂි රෝග මේ රෝග කිහිපයක් මේ තියෙන්නේ. මේවා අපේ වර්ණ අන්ධතාව කියන එක නම් අපිට ප්‍රවේණිකව අපේ දෙමව්පියන්ගෙන් ලැබෙන එකක්. 40 සැඳරිය සාමාන්‍යයෙන් අවුරුදු 40 පෙන්නට පස්සේ ඇති වෙනවා. ඇසේ සුද ඇතිවීමත් වයස්ගත වීමත් සමග ග්ලූකෝමාව කියන්නේ ඇසේ පීඩනය ඇස ඇතුළේ තියෙන පීඩනය සාමාන්‍යයෙන් පවතින ඕන රසදිය මිලිමීටර් 12ත් 21ත් අතර. ඒ මට්ටම ඒ 12ත් 21ත් අතර පවතින මට්ටම වෙනස් වුනහම ඒක වැඩි වුනහම අපි කියනවා අන්න ග්ලූකෝමාව කියලා. මේවා තව පැහැදිලි කරනවා පස්සේ අපි. අක්ෂි ආසාදන මේවා බාහිර පරිසරයේ තියෙන වෛරස් ආසාදන සහ බැක්ටීරියා ආසාදන නිසා තමයි මේවා ඇති වෙන්නේ. මේවා වෛරස් ආසාදන සහ බැක්ටීරියා ආසාදන. මේවට ඉතින් අපිට වෛද්‍යරු ගාවට ගියහම එක එක දියර වර්ග අපිට ඇහැට දාන්න දෙනවා. ඒ වෛද්‍යවරයා අපේ ඇහැ පරීක්ෂා කරලා අපිට ඇතිලා තියෙන වෛරස් ආසාදනයක්ද බැක්ටීරියා ආසාදනයක්ද කියන එක. මේවට නම් අපිට ගොඩාක්ම කාච භාවිතයෙන් තමයි මේ අපි මේවට නම් මේ 40 සැඳරිය සුද ඇතිවීම ග්ලූකෝමාව ඊළඟට දුර දෘෂ්ටිකත්වයේ අවදි දෘෂ්ටිකත්වයට අපි කාච වලින් උපැස්විල භාවිතයෙන් තමයි අපි මේවා සුව කරගන්නේ. වර්ණ අන්ධතාවය වගේ සුව කරන්න බෑ. ඒක පරම්පරාවෙන් අපිට ආවොත් අපිට කොළ පාට හඳුනා ගැනීමේ කේතු සෛල නැත්තම් අපිට කොළ පාට පේන්නේ නැහැ කවදාවත්. රතු පාට කේතු සෛල නැත්තම් රතු වර්ණය අපිට පේන්නේ නැහැ. නිල් පාට කේතු සෛල අපේ අඩු නම් අපිට නිල් පාට හඳුනා ගැනීමේ හැකියාව නැහැ. ඒක ප්‍රවේණික වෙන රෝගී තත්වයක්. අපි තව ඉදිරියේදී බලන්න පුළුවන් මේ ක්‍රියාකාරකම් වලදී Tamanටත් එහෙම තත්වයක් තියෙනවද කියලා. ඊළඟ දූර දෘෂ්ටිකත්වය. ඔන්න අපි අර ඉස්සෙල්ලා කතා කරපු අක්ෂි රෝග වලින් එකක් තමයි දුර දෘෂ්ටිකත්වය.
මොකද්ද මේක වෙන්න හේතුව? දුර පේනවා ළඟ පේන්නේ නැහැ. දැන් ඔන්න ආලෝකයේ මේ අක්ෂිකාචය හරහා ඇවිල්ලා මේ ආලෝකයේ පතිත වෙන්නේ මේ කහලපේ මත නෙමෙයි කහලපෙන් පිටත. එතකොට ඔන්න අපිට පෙනීම ලැබෙන්නේ නැහැ. පේන්නේ නැහැ. පැහැදිලිව පේන්නේ නැහැ. වස්තුව බොඳ වෙලා පේන්නේ. එතකොට මේකේ වෙලා තියෙන්නේ දුර ඉඳන් දුර ඇති වස්තු පැහැදිලිව පෙනෙන අතර ළඟ ඇති වස්තු පැහැදිලිව පේන්නේ නැහැ. අපිට ළඟ පේන්නේ දුර පේනවා. ළඟ ඇති වස්තු වලින් එන ආලෝක කිරණ ඇසේ ඇති දෘෂ්ටිවිතානයේ පිටුපසින් නාභිගත වෙනවා මෙන්න මේ ආකාරයට. පිටුපසින් හැදෙන්නේ කහලපේ මත හැදෙන්නේ නැහැ. එබැවින් ළඟ ඇති වස්තු පෙනෙන්නේ අපැහැදිලිවය. අපිට ළඟ පේන්නේ දුර හොඳට පේනවා. ඒ ළඟ නොපෙනීම නිසා තමයි අපි අර උපැස්සිවල මේ වගේ උපැස්සිවල පාවිච්චි කරලා ඒ ගමන් කරපු ආලෝක කිරණේ පිටතට ගමන් කරපු ආලෝක කිරණ මේ උත්තල කාචයේ භාවිතයෙන් අපි හරියට කහලපේට නාභිගත කරනවා. උපැස්සිවල භාවිතා කරලා කරන්නේ ඒකයි. මේ එළියට පතිත වෙච්ච ආලෝක කිරණ අපි හරියටම කහලපේ මතට ගේනවා. ගෙනලා තියෙනවා. තිබ්බහම අපිට ආයි පේනවා. ඒ කහලපේ මත නෙවෙයි සෛල වර්ග පිහිටලා තින්නේ මේ කේතු සෛලෙ හිම විශාල ප්‍රමාණයක්. එතකොට තමයි අපිට පැහැදිලි ප්‍රතිබිම්බයක් දකින්න පුළුවන් වෙන්නේ. මේට බලපාන ප්‍රධාන හේතුව වන්නේ අක්ෂිගෝලයේ කෙටිවීම. අක්ෂිගෝලයේ කෙටි වෙනවා. අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු වෙනවා. මේ වක්‍රතාවය අඩු වෙනවා. මේකේ අபிසාරී බලය. ඒ කියන්නේ මේක එහා මෙහා කරලා මේ කාචයේ එහා මෙහා කරන්න පුළුවන් මේ ප්‍රතියෝජක පේශිමකින්. අපි ඉතින් අර වයසගත වීමත් එක්ක මේ වගේ අபிසාරී බලය අඩු වෙලා යනවා. අඩු වුණාම මොකද වෙන්නේ? මේ එන ආලෝක කිරණ කහලපේ මත වැටෙන්නේ නැතුව කහලපේනුත් එහාට ගිහිල්ලා එළියේ පතිත වෙනවා. එහෙම වුණාම අපිට පේන්නේ නැතුව යනවා. එබැවින් මෙම දෝෂයට පිළියමක් වන්නේ සුදුසු නාභිදුරක් සහිත උච්චල කාච උපැස් පැලඳීමය. එතකොට අපි වෛද්‍යවරයෙක් ගාවට ගිහිල්ලා එහා පරීක්ෂා කරලා බැලුවාම වෛද්‍යවරයා ඒ තියෙන උපකරණ භාවිතයෙන් අපිට පළඳින්න ඕන කාචයේ වක්‍රතාවය ඩයොප්ටර්ස් කියලා කියන්නේ වක්‍රතාවය මනින් ඩයොප්ටර්ස් වලින් ඒ ඩයොප්ටර් කොච්චරක එකක්ද පාවිච්චි කරන්න ඕනේ කියලා අපිට කියනවා. එතකොට ඒ මගින් අපිට ඒ අදාළ කාච සහිත උපැස් විලක් අපිට හදා ගන්න පුළුවන් වෙනවා. එහිදී උත්තල කාචයේ ආලෝක කිරණ අபிසාරී කර ඇසේ කාචයේ වෙත ලබා දෙනවා. මේ එළියට ගිය ආලෝක කිරණ හරියට කහලපේ මත පතිත කරනවා මෙන්න මේ ආකාරයට. දැන් මේ පිළියම් බෙදීමෙන් පසු මේ උපැස් විලක් පැලඳලා තියෙන්නේ. පැලඳුවාම මේ එළියට ගිය ආලෝක කිරණ මෙතන පතිත වෙලා තියෙන්නේ. ඇසේ කාචය වෙත ඇවිල්ලා මෙතන කහලපේ මත පත් වෙනවා. මේ වගේ ප්‍රතිබිම්බයේ දෘෂ්ටිවිතානයේ මත පත්වන අතර පෙනීම පැහැදිලි වේ. දැන් අපිට බොඳ වෙලා තිබුණේ ඈත. දුර බොඳ වෙලා තියෙන්නේ. ඒ බොඳ වුණු භාවය මේ උත්තල කාච පැලඳීම නිසා කහලපේ මත පත් වුණා. දැන් අපිට පැහැදිලිව ඈත පේනවා. ළඟ ඇති වස්තු ළඟ ඇති වස්තු තමයි අපිට පැහැදිලිව නොපෙනුනේ. ඒ ළඟ ඇති වස්තු දැන් පැහැදිලිව පේන්න ගන්නවා. මොකද දුර ඇති වස්තුනේ පැහැදිලිව පෙනුනේ. ළඟ ඇති වස්තුයි අපිට නොපෙනුනේ. දැන් ළඟ ඇති වස්තු පැහැදිලිව පෙනෙන්න පුළුවන් වෙනවා. ඊළඟට අවිදුර දෘෂ්ටිකත්වය. බලන්න අවිදුර දෘෂ්ටිකත්වය කියන්නේ මොකක්ද කියලා. අවිදුර දෘෂ්ටිකත්වය කියන්නේ ළඟ පිහිටි වස්තු පැහැදිලිව පෙනෙන අතර දුර පිහිටි වස්තු පැහැදිලිව නොපෙනෙන්නේ. අපිට ළඟ පේනවා. දුර පේන්නේ නැහැ. දුර අපිට පේන්නේ නැහැ. ළඟ පේනවා. එතකොට ඒ දෘෂ්ටි දෝෂය ඉවත් කිරීම සඳහා දැන් එතකොට මේ වගේ ආලෝක කිරණ ඇවිල්ලා මේ කහලපේ මත හැදෙන්නේ මේ කාච රසය තුල හැදෙන්නේ. මේ කාච රසය හැදලා තියෙන්නේ. ඒක අපි මේ වගේ අවතල කාචයක් පාවිච්චි කරලා භාවිතා කරලා ඒ ආලෝක කිරණ අපි කහලපේ දෘෂ්ටිවිතානයේ කහලපේ මතට ගෙන එනවා. එතකොට අපිට පැහැදිලිව පේනවා. ඒක තමයි මේ කළා තියෙන්නේ පිළියෙම දලා තියෙන්නේ. ඒක ළඟ පිහිටි වස්තු පැහැදිලිව නොපෙනෙන අතර පැහැදිලිව පෙනෙන අතර දුර පිහිටි වස්තු පැහැදිලිව නොපෙනීම මෙම දෘෂ්ටි දෝෂයයි. එයට හේතුව දුර ඇති වස්තුන්ගෙන් එන ආලෝක කිරණ දෘෂ්ටි විතානය ඉදිරියේ නාභිගත වීමයි. මේ තියෙන දෘෂ්ටි විතානය ඒක ඉදිරියේ තමයි නාභිගත වෙන්නේ. ඉදිරියේ නාභිගත වෙලාම හරියන්නේ නැහැ. නාභිගත වෙන්න ඕන දෘෂ්ටි විතානයේ මත. එතකොට අපි උපැස් විල භාවිතා කරලා අවතල කාචයක් භාවිතා කරලා ඒ වගේ හදන උපස් විල කන්නඩි උගල මගින් අපිට පුළුවන් ඒක කහලපේ මත දෘෂ්ටි විතානයේ මත පතිත කරගන්න. එතකොට අපිට පෙනීම ලැබෙනවා. ඒකට අපි පාවිච්චි කරන්නේ අවතල කාච.
වර්ණ අන්ධතාවය. මම අර ඉස්සෙල්ලා කිව්වා වර්ණ. දැන් අපිට කොළ පාට කේතු සෛල නැත්තම් කොළ පාට පැහැදිලිව පේන්නේ නැහැ. රතු පාට පැහැදිලිව පේන්නේ නැහැ. දැන් සාමාන්‍ය ඇසක මේ වගේ අපිට පාට විවිධ විදිහට හඳුන ගන්න පුළුවන්. වර්ණ අන්ධතාවයේ තියෙනවා නම් අපිට ඒවා එකම විදිහට පේන්නේ. ඒතකොට මේක ප්‍රවේණිකව ගමන් කරනවා කියලා තමයි මම මේ පොඩි රූපසට හරකින් දාගෙන මේක නම් එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ අපේ හාමුදුරුවන්ට. මේක විද්‍යාව ඉගෙන ගන්න හාමුදුරුවන්ට නම් පොඩි කොටසක් තියෙනවා විද්‍යා පාඩම් වල පහ වර්ෂයේ. මේ තියෙන්නේ දෙමව්පියන්ගෙන් එන ඥාන, මේ තියෙන්නේ අම්මගේ, මේ තාත්තගේ මේ වගේ මේ වර්ණ අන්ධතාවයේ තියෙන ඥාන තියෙන දෙදෙනෙක් එකතු වුණාම මේ වගේ ඒ දරුවන්ට මේ වර්ණ අන්ධතාව ගමන් කරන ආකාරය තමයි මේක පෙන්ලා තියෙන්නේ. මේක එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක මෙතන දැම්මේ වර්ණ අන්ධතාවය ප්‍රවේණික රෝගයක් කියලා අපේ හාමුදුරුවන්ට කියන්න. දැන් මේ තියෙන්නේ ඒකයි මේ තියෙන්නේ අපේ සාමාන්‍ය ඇසක මේ වගේ මේ වර්ණ ඔක්කොම හඳුනා ගන්න පුළුවන් කමක් තියෙනවා. මේ රතු කහ වගේ වර්ණ ගොඩාක් මේකේ හඳුනා ගැනීම පුළුවන් අපේ සාමාන්‍ය ඇසක. නමුත් වර්ණ අන්ධතාව කියන ඇසක වෙනස බලන්න මේ රතු පාට හිම නැහැ. කොළ පාට නැහැ. මේ පාට වෙනස් වෙලා. ඒතර වර්ණ අන්ධතාවය කියන්නේ අන්න ඒකයි. අර කේතු සෛල වල අඩුවක් තියෙනවා. කේතු සෛල වල සමහර ඒවා රතු නැහැ, සමහර ඒවා කොළ පාට නැහැ, සමහර අයගේ නිල් පාට නැහැ. අන්න එහෙම වුණාම අපිට වර්ණාන්තතාවය කියලා අපි කියනවා. ඒ වර්ණ අපිට හඳුනා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා එතකොට. දැන් මෙතන පොඩි ක්‍රියාකාරකමක් වගේ එකක් තියෙන්නේ. අපේ හාමුදුරන්ට පුළුවන් මේක මියුට් එක ඕන් කරලා කියන්න. මට කියන්න බෑ මේ තියෙන ඉලක්කම කීයද කියලා මෙතනින්. මේ වර්ණාන්තතාවය හොයාගන්න පුළුවන් පොඩි පරීක්ෂණයක් මේ තියෙන්නේ. මේ ඉලක්කම කීයද කියන්න බෑ කවුරුත් කතා කරලා. 6. 6 බලමු අපි හරිද කියලා. 6 මේක 6 9 8 උඩ තියෙන 6 9 8 6 9 8 හරි මේක 0.8 උඩ 8 ඔව් 0 ඔව් 6 6 හරි වර්ණන්තාවයක් නැත හොඳයි ඇස් පේනවා ඊළඟ එක 3 හරි මේක 36 මේක 66 66 හොඳයි මේක 5 කියන්නේ වර්ණන්තාවයක් නැහැ අපේ හැමදෙන්න හොඳයි 6 9 කීයද 9 6 8 9 6 8 මේක 6 මේක 9 මේක අකුරාද කියලා තියෙන එක මේකේ අකුරක් නෙවෙයි රූපයක් තියෙන්නේ පේන්නේ නැහැ සර්. පේන්නේ නැහැ නේ හරි මේකේ මාළුවෙක් ඉන්නේ ගෝල්ඩ් ෆිෂ් මේකේ රූප එකක්ද දෙකක්ද හංසයෙක්. හංසෙකුයි හක්කුයි දෙන්නෙක් හංසෙකුයි හාවෙකුයි දෙන්නෙක් ඉන්නවා ගූස් ඇන් රැබිට් ගූස් කියන්නේ පාත්තයා රැබිට් හාව මේ වගේ මේ වර්ණන්තාවයෙන් පෙළෙන අයට මේවා පේන්නේ නැහැ ඇත්තම හම්බුනේ දැන් මේ අපේ රතු පාට සෛල නැති කෙනෙක් නම් මේවා දකින්න බෑ කොළ පාට නැත්තම් මේක හොයාගන්න බෑ පේන්නේ නැහැ දැන් වර්ණන්තාවයක් තියෙන කෙනෙක්ගෙන් මේක අහුවොත් මේකට උත්තර දෙන්න බැරුව වෙනවා දැන් අපේ හම්බුනේ එහෙම එකක් නැහැ හොඳට ඇස් පේනවා වර්ණන්තාවේ නැහැ ඔන්න පොඩි වීඩියෝ එකක් තියෙන මේ වර්ණන්තාවය පිළිබඳ බලන්න මේකත් ලස්සනයි ප්ලේ කරන්නම් टेस्ट को 12 8 දැන් බලන්න 8 ෆෝ නෝමල් දැන් 8 සාමාන්‍යයෙන් පේනවා දැන් මේක 3 කියලා පෙවුනොත් එහෙම අන්න රතු කොළ වර්ණ අන්ධතාවයෙන් එයා පෙළෙනවා මේක 3 කියලා දැක්කනම් එහෙම අර දාපු මේ මේකේදී එයාට මොකද තියෙන්නේ රතු කොළ වර්ණ අන්ධතාවයක් තියෙනවා ඊළඟ එක බලන්න ඔන්න තියෙන්නේ කීයද 29 टेस्ट को ටිකක් අමාරුයි කරන්න මට යනවනේ මේක විසිනාවය ඔන්න 29 සාමාන්‍යයි 70 කියලා පේනවා නම් රතු කොළ වර්ණ අන්ධතාවයේ තියෙනවා පහ තියෙන්නේ පහ
පේන්නේ නැතුව ඒක දෙක කියලා පේනවා නම් රතු කොළ වර්ණාන්තතාවයෙන් පෙළෙනවා. තුනේ ඉලක්කම තියෙන්නේ රතු කොළ වර්ණාන්තතාවයෙන් පෙළෙනවා 5 කියලා පේනවා. 15 තියෙන්නේ දාහත කියලා පේනවා නම් රතු කොළ වර්ණාන්තතාවයෙන් පෙළෙනවා. 74 තියෙන්නේ 21 කියලා පේනවා නම් රතු කොළ වර්ණාන්තතාවයෙන් පෙළෙනවා. 6 තියෙන්නේ මේක normal. මේක දැන් පෙවුණානේ 6 සාමාන්‍යයෙන් මේක පෙනීම තියෙනවා. මෙතන 45 තියෙන්නේ. මේක සාමාන්‍යයි 6 ඉදිරි දැකීම. මේකත් ප්‍රශ්නයක් නෑ. මේකත් සාමාන්‍යයෙන් ඒක දකින්න පුළුවන් ගැටලුවක් නෑ. ඊළඟට ඇසේ සුද. ඇසේ සුද පිළිබඳව කතා කරන්නේ. එතකොට මේ අපි වයස්ගත වීමත් සමග මේ දින්නේ ඇසේ සුද. ඇසේ සුද මේ දැන් මේකේ හොඳට මේ කණිනිකාවයි තාරා මණ්ඩලයේ කොටසක සාමාන්‍යයෙන් දල වශයෙන් පේනවා. මෙතන මේ සුදු පාට වෙලා තියෙනවා. අපි මේකට කියනවා ඇසේ සුද කැටරැක්ට්ස් කියලා. ඇසේ ඇති කාචයේ සුදු පැහැති වලාකුළු ස්වභාවයක් ගැනීම ඇසේ සුද ඒමක් ලෙස හැඳින්වේ. ඇසේ සුද ඒමක් විදිහට අපි මේක හඳුන්වනවා. මේ සුදු පාට පේන්න ගන්නවා. දැන් මෙතන බලන්න මේ කාචයේ හොඳට පාට පේන්න තියෙනවා නිකන් හොඳට. මෙතන සුදු පාටයි මේ ඇසේ සුද ඇති වෙලා. දියවැඩියාව ඇසේ ඇතිවන විස බීජ තත්ත්ව හා ආසාත්මිකතා ඇසට තුවාල සිදුවීම දුම්බීම විකිරණ වලට නිරාවරණය වීම ආදී වශයෙන් උන්වයි කාරණා නිසා ඇසේ සුද ඇති වෙනවා. මේක දැන් පෙළපොතේ නම් දීර්ඝ සටහනක් තියෙනවා. අපේ හැමෝට ඒක කියව ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම ඒ ඔක්කොම මෙතන දැම්මේ නැහැ. මේ අත්‍යවශ්‍ය කාරණා ටික තමයි දැම්මේ. කියව ගන්න පුළුවන් අපේ හැමෝට පෙළපොතේ 84 පිටුවේ. 84 පිටුවේ මේක දීර්ඝ විස්තරයක් තියෙනවා. අපිට එච්චර මෙතන කතා කරන්න වෙලාවක් නැති නිසා මම අත්‍යවශ්‍ය කාරණා ටික මෙතෙන්ට දැම්මා. ඇසට තුවාල සිදුවීම, දුම්බීම, විකිරණ වලට නිරාවරණය වීම. බලන්න මේ දුම්බීම කියන එක හැම එකටම සම්බන්ධයි. බලන්නකෝ අපි හැම පාඩමක්ම කතා කරනකොට දුම්බීම මත්පැන් පානය කියන එක හැම එකටම ලින්ක් වෙනවා සම්බන්ධයි. හැම එකකටම සම්බන්ධයි. මේ හැම එකකටම සම්බන්ධතාවයක් දක්වනවා. උදාහරණ දීර්ඝ කාලීනව අවු රශ්මිය සමග එන කිරණ මගිනුත් මේක වෙන්න පුළුවන්. ඊළඟට කලින් සිදු කරන ලද ඇසේ වෙනත් ශල්‍ය කර්ම. ඉස්සෙල්ලා කරපු ශල්‍ය කර්මයන් නිසා පසු කාලීනව සුද ඇති වෙන්න පුළුවන්. පවුලේ අයට ඇසේ සුද මේ රෝග තිබීම. ඇසේ සුද එන්න පුළුවන් රෝග තියෙන්න පුළුවන්. ඒ රෝග වලින් පෙළෙනවා නම් ඇසේ සුද එන්න පුළුවන්. ආදී හේතු නිසා ඇසේ සුද ඇති විය හැකිය. උන් ඔය කාරණා නිසා ඇසේ සුද ඇති වෙනවා. එතකොට මේකට කරන්න තියෙන උපක්‍රමයක් තමයි මොකද්ද? හොඳ උපැසියොලක් නැත්නම් කණ්ණාඩියක් පාවිච්චි කිරීම. අපිට වෛද්‍යවරයෙකු ගාවට ගිහිල්ලා මේ ඇස පරීක්ෂා කරලා බලලා අපිට ඉක්මනටම කණ්ණාඩියක් පාවිච්චි කරලා මේක අපිට නිවැරදි කරගන්න පුළුවන්. ඊළඟ තමාවට වැඩි ආලෝකයේ තිබීම. අපි අඳුරේ කියවන්න ගියොත් එහෙම අපේ මේ ඇස සුද ඇතිවීමට ඒක හේතුවක් වෙනවා. විශාල කර බලන්න කණ්ණාඩි පාවිච්චි කිරීම. පේන්නේ නැත්නම් ලොකු කණ්ණාඩියක්. අපිට හෑන්ඩ් ලෙන්ස් එහෙම සමහරව අපි බලනකොට හෑන්ඩ් ලෙන්ස් එකකින් අපි බලනවා. ඒතර විශාල කර බලන කණ්ණාඩි පාවිච්චි කරන්න පුළුවන්. අවු කණ්ණාඩි පැලදීම. දැන් අපි හුඟක් අය අවු කණ්ණාඩි හිතනවා මේ සමහර අය හිතනවා මේක විලාසිතාවක් කියලා. නෑ ඇත්තෙන්ම අපි අවු කණ්ණාඩි පළඳින්න ඕන. ප්‍රමිතියෙන් යුතු. ප්‍රමිතියෙන් යුතු අවු කණ්ණාඩි පැලඳිය යුතුයි. මොකද හේතුව අපේ ඕසෝන් වියන සිදුරු වෙලා කියලා දැන් හොයාගෙන තිබුණා. ඒකට හොයාගෙන තියෙනවා තොරතුරු ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක එන අහිතකර හිරු කිරණ පෘථිවියට පතිත වෙන්න පුළුවන්. නමුත් කොරෝනා සමයේ අර වාහන පාවිච්චි අඩු නිසා මිනිසුන්ගේ ක්‍රියාකාරකම් අඩු නිසා ඒ ඕසෝන් වියන කියන එකේ සිදුර ඊටාම කුඩා වෙලා ගිහිල්ලා කියලා පහුගිය කාලේ කිව්වා. දැන් හුඟක් හේතු මේ පරිසර බාහිර අපේ මිනිසුන්ගේ ක්‍රියාකාරකම් හින්දා තමයි මේවට හානි වෙන්නේ ඕසෝන් වියනට. ඒතර ඕසෝන් වියන අර ලොකු සිදුර වැහිලා අඩු වෙලා කියලා කිව්වා පහුගිය දවස්වල. ඇයි මාස 3-4ක් අපි එකතන නිකන් හිටියනේ. වාහන යන්නේ අපිත් එකතන මිනිස් ක්‍රියාකාරකම් අඩුයි. ඒතර අර ඕසෝන් වියනේ තිබිච්ච ලොකු සිදුර කුඩා වුණා. අහිතකර වායු පරිසරයට මුදා හැරීම අඩු වුණා. ඒ හින්දා අර ඕසෝන් සිදුර කුඩා වීම නිසා හොඳ තත්වයක් ඇති වුණා. ඉතින් ප්‍රධාන හේතුව තමයි ওই අහිතකර හිරු කිරණ. ඒ මගින් ඇහැට හානි වෙන්න පුළුවන්. දැන් මේ පෙන්නලා තියෙන්නේ ඇහි සුද ඇති වෙච්ච අවස්ථාවක්. මේ බලන්න මේ කාචේ වෙනස.
මේ කාචයේ හොඳ පාටක් තියෙන වෙන අපිට සාමාන්‍යයෙන් දක්වලා තියෙන පාට වෙන හොඳ මේක දක්වලා තියෙන වර්ණයකින් ඊට වඩා වර්ණය මේක වෙනස්. සුදු ඇති වුනහම. මේ ඇහෙත් එහෙමයි. මේක හොඳට කළු ඉංග්‍රීසියාව පේනවා. මෙතන සුදු පාට පෙන්නලා තියෙන්නේ. එතකොට ඔන්න ඔය தත්වෙට අපි කියනවා ඇසේ සුද තත්වය කියලා. මේක ඔපරේෂන් කරලා අහක් කරලා වෙනම කාචයක් දාගන්නත් පුළුවන්. ඊළඟ එකක් තියෙනවා තව වෘද්ධ දෘෂ්ටිකත්වය. හෙවත් 40 ඇඳිරිය. මේක සාමාන්‍යයෙන් ඇති වෙන්නේ අවුරුදු 40 වයස ඉක්මවා ගියාට පසුව. අක්ෂි ප්‍රතියෝජනය යනු ශක්තිය වැය කරමින් වන පේශි සංකෝචනයයි. මෙන්න මෙතන තියෙනවා මේ අක්ෂි ප්‍රතියෝජනය කරන පේශි ප්‍රතියෝජක පේශි. ඒක වයස්ගත වීමත් සමග ක්‍රමයෙන් ඇසේ ප්‍රතියෝජන හැකියාව අඩු වන අතර අක්ෂිකාචයේ වක්‍රතාවය වැඩි කිරීමට පවතින හැකියාවද සීමා වෙනවා. ඒක වයස්ගත වීමත් සමග මේ අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු වැඩි කිරීමේ හැකියාව අඩු වෙනවා. අපි දැන් සාමාන්‍ය අක්ෂිකාචයේ මේ වක්‍රතාවය අඩු වැඩි කළා තමයි ආලෝක කිරණ මෙතෙන්ට ගන්නෙ. වක්‍රතාවය අඩු වැඩි කරගන්න බැරි වුණාම මේ ආලෝක කිරණ මෙහෙ හැදෙනවා පිටත පිටත හැදෙනවා. වක්‍රතාවය වැඩි කිරීමට පවතින හැකියාව සීමා වෙනවා. එම නිසා ළඟ පිහිටි වස්තු වල ප්‍රතිබිම්බ දෘෂ්ටි විතානයේ මත නාභිගත කිරීම අපහසු වෙනවා. එතකොට මේක දෘෂ්ටි විතානයේ මත නාභිගත මේ වගේ දෘෂ්ටි විතානයේ මත නාභිගත වෙන්නේ දෘෂ්ටි විතානයෙන් එළියේ නාභිගත වෙනවා. මෙම తත්වය වෘද්ධ දෘෂ්ටිකත්වයේ හෙවත් 40 ඇඳිරිය ලෙස හඳුන්වනු ලබයි. අවුරුදු 40 පෙන්නට පස්සේ තමයි 40 ඇඳිරිය කියන එක එන්නේ. එතකොට මේ ඒක නිවැරදි කරන්න ගත්ත රූප සටහනක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ අක්ෂිකාචයක්. ඒ කියන්නේ උපැස්විලක් සකස් කරලා මේ පැලඳීම. මේ උපැස්විලක් දාලා ඒක නිවැරදි කළා. මේ එළියේ හැදිච්ච ප්‍රතිබිම්බය ඇතුලෙන් ගෙනලා තිබ්බා. දෘෂ්ටි විතානයේ මත. මේක එළියේ හැදිලා තියෙන්නේ මෙතන ඇතුලට ගෙනාවා. ඇතුලට ගෙනාලා දෘෂ්ටි විතානයේ මත තිබ්බා. ඒක තමයි කරන්නේ අපි කන්නඩි පාවිච්චි කිරීමෙන්. මේ කාචයක් දාලා මේ කන්නඩිය තියෙන්නේ. මේ තියෙන්නේ වස්තුව. මේ හැදෙන ප්‍රතිබිම්බය. මෙතන තියෙන වස්තුව ප්‍රතිබිම්බය එළියේ හැදුනා. මේ වස්තුව ප්‍රතිබිම්බය ගෙනාවා දෘෂ්ටි විතානයේ මතට. එතකොට ඒක නිවැරදි කිරීමට මේ වගේ උපැස්විල භාවිතා කරලා කරන්න පුළුවන්. ඒකට අපි කියනවා 40 ඇඳිරිය. ග්ලූකෝමා කියන තත්ත්වය මේ තියෙන්නේ. එතකොට මේ ග්ලූකෝමා කියන තත්ත්වේ සාමාන්‍යයෙන් ඇති වෙන්නේ නැහැ. ඇහි ඇතුලේ මේ තියෙනනේ කාච රසය. මේ කාච රසයේ පවතින ඕන පීඩනයක් තියෙනවා. කාච රසයේ පවතින ඕන පීඩනයක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ පීඩනය 12/21ත් රසදී මිලිමීටර. රසදී මිලිමීටර තමයි අපේ ශරීරයේ තියෙන අභ්‍යන්තර අවයව ඉන්ද්‍රියන් වල අපි පීඩනය මනින්න දැකලා තියෙනවා. දොස්තර ගාව එහෙම ප්‍රෙෂර් මනින්න එකක් තියෙනවා. ඒක අපි රසදී මැනෝමීටරය කියලා කියන්නේ. ඒකෙන් තමයි මනින්න. නමුත් මේකේ මනින්න රසදී මැනෝමීටරය නෙමෙයි. ඒ මනින ඒකකෙම තමයි මේකත් මනින්නේ. මේක 12/21යි. රසදී මිලිමීටර 12/21 අතර තියෙන්න ඕන. එහෙම තිබුණාම තමයි මේ හරියට ඇස ග්ලූකෝමා තත්ත්වේ නැතුවොත් පවතින්නේ. මේ ඈත ප්‍රතිබිම්බයක් මේ නිරෝගී ඇසකට සාමාන්‍යයෙන් ඈත පේන්නේ මෙහෙම. දැන් ග්ලූකෝමා තත්ත්වයකදී මේ ඈත පේන්නේ නැහැ. දර්ශනීය පැහැදිලිව පේන්නේ නැහැ. මේ ඒකම තමයි මෙතන දක්වලා තියෙන්නේ. මේ තියෙන නිරෝගී ඇසට පෙනෙන ආකාරය ක්‍රමයෙන් ග්ලූකෝමා තත්ත්වයටපත් වෙනවා. ඔන්න දැන් ටිකක් අඩු වෙනවා. ඡායාව ටිකක් ඔන්න ඇති වෙනවා. ඊළඟට තව ඇති වෙනවා. තවත් අපි ප්‍රතිකාරණකට තව ඇති වෙනවා. මේ පේන්නේ නැතුව යනවා ඈත. අපගේ ඇසෙහි පීඩනයේ නියමිතාගයට සම්බරව පවත්වා ගනු ලබන්නේ අක්ෂිගෝලය තුල නිපදවන හා පිට කරන තරලයක් මගිනි. අක්ෂිගෝලය ඇතුලේ පිහිටන නිපදවන තරලයක් මගින් තමයි මේ ඇතුළත පීඩනය නියතව තබා ගන්නේ. එතකොට මේ නිපදවන හා පිට කරන තරල ප්‍රමාණී පීඩනයේ ඉහළ ගොස් ග්ලූකෝමා රෝගී තත්ත්වය ඇති වෙනවා. මේ නිපදවන තරලයේ පීඩනයේ ඉහළ ගිහිල්ලා ඇති වෙන තත්ත්වයට අපි කියනවා මොකද්ද? ග්ලූකෝමා කියලා. ඇසෙහි පීඩනයේ නියමිතාගයට සම්බරව පවත්වා ගනු ලබන්නේ අක්ෂිගෝලය තුල නිපදවන හා පිට කරන තරලයක් මගිනි. මෙම නිපදවන හා පිට කරන තරල ප්‍රමාණයේ පීඩනයේ ඉහළ ගොස් ග්ලූකෝමා රෝගී තත්ත්වය ඇති වේ. යම් පුද්ගලයෙකුගේ ශරීරයේ පීඩනයේ කුමන අගයක පැවතියද දැන් අපි දන්නවා අපි සාමාන්‍යයෙන් ශරීරයේ තියෙන රසදිය මිලිමීටර ප්‍රමාණය 80ත් 120ක්. රසදිය මිලිමීටර අපේ ප්‍රෙෂර් ප්‍රමාණය පීඩන ප්‍රමාණය රසදිය මිලිමීටර 80ත් 120ත් අතර තමයි පවතින්නේ. නමුත් ඇසේ එහෙම පවතින්නේ නැහැ. ඇසේ පවතින්නේ කොච්චරයිද? රසදිය මිලිමීටර 12/21ත් අතර ප්‍රමාණයක් තමයි පවතින්නේ. මෙම තත්වයේ ග්ලූකෝමා ඇතිවීම මගින් මොකද වෙන්නේ? මේ තත්වයේ ඉහළ යනවා. ඉක්මව යනවා. මේ ඉක්ම ගිය විට සාමාන්‍යයෙන් මෙම රෝගී තත්වය
ඇති වෙනවා කියලා අපි කියනවා. අවසාන අධීරයේදී මෙන්න මේ වගේ වෙලා තවත් අපි ගන්න නැතුව හිටියොත් මේක තවත් පොඩි වෙලා පේන්නෙම නැතුව යනවා. රෝගියාගේ සාමාන්‍ය පෙනීමේ වෙනසක් බොහෝ දුරට ලක්නට නොලැබෙනවා. ඉතින් ඕක තමයි ඒ අවස්ථාවේදී වෙන්නේ. ඊළඟ මේ ග්ලූකෝමා තත්වයට ගොදුරු විය හැකි අවස්ථා කිහිපයක් පහත දැක්වේ. මේ තියෙන එකක් අඩු වයසින් ඉපදුණු දරුවෙකු නම් සාමාන්‍යයෙන් දරුවෙක් පිළිසඳ අරගෙන මාස 9ක් ගිහිලා තමයි මව කුසින් බිහි වෙන්නේ. ඊට වඩා අඩු වයසින් මාස 6න් 7න් බිහි වෙනවා. අන්න එහෙම වුණොත් කාලගත වීමේදී වයස්ගත වීමේදී ග්ලූකෝමා තත්වයට ගොදුරු වීමේ හැකියාවක් තියෙනවා. වයස අවුරුදු 40ට වැඩි අයෙකුගේ ග්ලූකෝමා තත්වයට ගොදුරු වීමේ හැකියාවක් තියෙනවා. පරම්පරාවේ කිසිවෙකුට හෝ ග්ලූකෝමා රෝගයේ ගොදුරු වී ඇතනම් අන්න ප්‍රවණතාවයක් තියෙනවා ග්ලූකෝමා ඇතිවීම. අවිදුරු දෘෂ්ටිකත්වයෙන් පෙළෙන කෙනෙක් නම් අර මම ඉස්සෙල්ලා කතා කරපු අවිදුරු දෘෂ්ටිකත්වය. අවිදුරු දෘෂ්ටිකත්වයේ තියෙනවා නම් ඒ කියන්නේ ළඟ පේනවා දුර නොපෙනෙනවා නම් ඒ තත්ත්වේ නිසා ග්ලූකෝමා ඇති වෙනවා. ඇසට යම් අනතුරක් සිදු වී ඇතනම් ඒත් ග්ලූකෝමා තත්ත්වයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. දීර්ඝ කාලීනව ස්ටෙරොයිඩ් වර්ගයේ ඖෂධ භාවිතා කරන්නෙකු නම් දැන් අපි සමහර අවස්ථාවලදී විවිධ ඖෂධ වර්ග අපිට හිතුමතේ අපි පාවිච්චි කරනවා. එතකොට අපි පාවිච්චි කරන ඖෂධ වල තියෙනවා එක් වර්ගයක් ස්ටෙරොයිඩ් කියලා. ස්ටෙරොයිඩ් බෙහෙත් කියලා. දැන් සමහර වෛද්‍යවරු ගාවට ගියාම අපි එකපාර බෙහෙත් ගත්තාම අපිට ටක් ගාලා ඩේ හොඳ වෙනවා. අපි දන්නේ මොකද්ද මේ උනේ කියන එක. නමුත් සමහර වෛද්‍යවරු එකපාරම මේ ස්ටෙරොයිඩ් වර්ගයේ ඖෂධ අපිට දෙනවා. ඒ ස්ටෙරොයිඩ් වර්ගයේ ඖෂධ දුන්නාම ඉක්මනට ලෙඩ හොඳ වෙනවා. නමුත් ඒක ශරීරයට අහිතකරයි. ස්ටෙරොයිඩ් වර්ගයේ බෙහෙත් පාවිච්චි කරන්න ඕනේ ක්‍රමානුකූලව. බෙහෙතක් දීලා ඒකට හොඳ වුනේ නැත්නම් ඊළඟ අදියරට ගිහිල්ලා අන්න බැරිම නම් තමයි අපි ස්ටෙරොයිඩ් වර්ගයේ බෙහෙත් වලට යන්නේ. නමුත් සමහර වෛද්‍යවරු එකපාර ගියාම ලෙඩ හොඳ වෙනවා. ඒ වෛද්‍යවරයාම අපි හොයාගෙන යනවා. අන්න ස්ටෙරොයිඩ් වර්ගයේ බෙහෙත් තමයි මේ වෛද්‍යවරයා බොහෝ විට පාවිච්චි කරලා තියෙන්න වෙන්න පුළුවන්. සමහරට මෙහිමයි ස්වභාවික ප්‍රතිශක්තිය තියෙනවා නම් කෙනෙකුට සාමාන්‍ය වෛද්‍යවරයෙකු දුන්න බෙහෙත් වලින් හොඳ වෙන්නත් පුළුවන්. මං කිව්වේ සමහර අවස්ථාවලදී සමහර වෛද්‍යවරු රෝගීන්ට එකපාරම ස්ටෙරොයිඩ් වර්ගයේ බෙහෙත් වර්ග නිර්දේශ කරනවා. එහෙම නිර්දේශ කරාම ඒව ගත්තාම මොකද වෙන්නේ? පසු කාලීනව ග්ලූකෝමා රෝගී තත්ත්වය ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ලොකු පැහැදිලි කාරණයක්. ඒ හින්දා අපි හිතුමතේ බෙහෙත් අරගෙන ෆාමසි වලින් බොනවා කියන එකේ ගැටලුවක් තියෙනවා කියන එක තේරෙනව නේද? ඒ හින්දා අපි දන්නේ ස්ටෙරොයිඩ් වර්ගයේ මේ බෙහෙත් කියලා. මේවා නම් තියෙනවා. ඉතින් මට කියන්න බෑ මේ වෙලාවේ. ඒතර ස්ටෙරොයිඩ් වර්ගයේ බෙහෙත් ගත්තොත් එහෙම ඔන්න අපිට රෝගී තත්ත්වය ඇති වෙනවා මේ ග්ලූකෝමා තත්ත්වයේ කාලයගේ වෙමින්. ඉඳ බෙහෙත් වර්ග ගන්නකොට හිතුමතේ ගන්න එපා. අක්ෂිය ආසාදන. ඉහත සඳහන් කළ රෝග වලට අමතරව මේවා වෛරස් සහ බැක්ටීරියා මගින් තමයි මේ ඇති වෙන්නේ. මේ ඇහැ රතු වෙලා තියෙන්නේ. අපි කියන්නේ ඇස් ලෙඩ කියලා සාමාන්‍යයෙන්. ඒතර මේවා ඇස් රතු වෙනවා, කබහ කඳුළු ගලනවා, ඇහැ කෙවෙනවා. ඔන්න වගේ වෙනවා. ඊළඟට මේවා අර ඉස්ම වගේ වැක්කිරෙනවා. කවුද අරන් යන්නේ? කෝඳුරුව. කෝඳුරුව එහෙම මේ ඇහැට වහලා අරන් යනවා මේවා. ස්පර්ශය මගින් ව්‍යාප්ත වෙනවා. සාමාන්‍යයෙන් අපි ඇස් ලෙඩ හැදුනහම එළියට බහින්නේ. ගේවල් ඇතුළේ තමයි ඉන්නකොට බෝ වෙන නිසා. නමුත් මේවට දියර වර්ග තියෙනවා මේ ඇස් ලෙඩට දෙන එක දියර වර්ග, බෙහෙත් වර්ග. ඒ බෙහෙත් වර්ග මගින් මේවා වෛරසයට අදාළ එකක් නම් වෛරසයට අදාළ බෙහෙතද, බැක්ටීරියාවක් නම් බැක්ටීරියාවට අදාළ ඒ ඩ්‍රොප්ස් බින්දු දැම්මහම ඇස් ලෙඩ හොඳ වෙනවා. බින්දු ප්‍රතිකාර මේවා හැට දාන බින්දු දෙනවා පැය මෙච්චර දාන්න කියලා. ඒවා දැම්මහම ඒගේ රෝගී තත්ත්වය මගහරව ගන්න පුළුවන්, හොඳ කර ගන්න පුළුවන්. ඇසේ නිරෝගී බව රැක ගැනීමට හා ඇතිවිය හැකි දෝෂ වළක්වා ගැනීමට పూర్ව ආරක්ෂණ ක්‍රම අනුගමනය කළ යුතුය. එවැනි ආරක්ෂණ ක්‍රම කිහිපයක් පහත දැක්වේ. මෙන්න මේවා ඇහැ ආරක්ෂා කර ගන්න ඕන කරන දේවල්. කළ යුතු දේවල්. එකක් තමයි ඇස තීව්‍ර ආලෝකයට නිරාවරණය වීමෙන් වළක්වා ගැනීම. තීව්‍ර ආලෝකයට එක එල්ලේම අපි ඉර දිහා බලන්න හොඳ නෑ. අපි දන්නේ මොකද පාරජම් මුල කිරණේනවද කියලා අපි දන්නේ. ඒවා අහිත කරයි ඇහැට. ඊළඟ සූර්යග්‍රහණ නැරඹීමේදී ඍජුව සූර්යයා දෙස නොබැලීම. ඒක අනිවාර්යෙන් කියනවා සූර්යග්‍රහණ චන්ද්‍රග්‍රහණ යන වෙලාවට බලන්න එපා කියලා. ඒකට ඒ සඳහා ආරක්ෂක උපක්‍රම භාවිතා කළ නැරඹුවට කමක් නැහැ අත්දැකීමකට. ඊළඟට වෙල්ඩින් කිරීමේදී අපි දන්නවා වෙල්ඩින් ප්ලාන්ට්. ඔය තියෙනවා යකඩ මෙවලම් පෑසුම් කරන අවස්ථා දැකලා තියෙනවා. ඒ අවස්ථාවේදී පාවිච්චි කරන ඒ උපකරණ වලින් නිකුත් වන ආලෝක කිරණ. ඒගොල්ලෝ නම් ආරක්ෂක උපකරණ පාවිච්චි කරලා තමයි ඒක කරන්නේ. අපි එක එල්ලේ බලන්න කිව්වොත් අපේ ඇහි තියෙන පටල පිච්චෙනවා. අපි දන්නේ නැහැ ඒක එහෙම වෙනවා කියලා. නමුත් අපේ ඇහි පටල පිච්චෙනවා. ඒක දිහා බලන් ගියොත්. ඉතින් ඒ හින්දා ඒවැය බලන්න හොඳ නැහැ බිල්ඩින් කරන එකක් දිහා එක එල්ලේ. ඊට වෛද්‍ය උපදේශයෙන් තොරව ඇසට බෙහෙත් වර්ග, දියර වර්ග නොදැමීම. වෛද්‍යවරුගේ නිර්දේශයකින් තොරව මම ඉස්සෙල්ලා කිව්වා වගේ බෙහෙත් අපි ගෙනල්ලා පාවිච්චි කරනවා වගේ
ඇසට බෙහෙත් වර්ග වෛද්‍ය උපදේශයකින් තොරව දීර්ඝ වර්ග නොදැමීම කළ යුතු වෙනවා. අක්ෂි දෝෂ නොමැති අය අක්ෂි දෝෂ සඳහා භාවිතා කරන උපැස් පැනදීමෙන් වැළකීම. සමහර අය ඉන්නවා අක්ෂි දෝෂ තියෙන අයට පාවිච්චි කරන උපැස් අක්ෂි දෝෂ නැති අය පාවිච්චි කරනවා. නිකන් දානවා. නිකන් දාලා පාවිච්චි කරලා බලනවා. එහෙම වුණාම අක්ෂි දෝෂ හැදෙනවා. ඒ හින්දා ඒ වගේ ඒවා කරන්න සුදුසු නැහැ. අවු කණ්ණාඩි භාවිතයේදී වෛද්‍ය උපදෙස් පිළිපැදීම එකත් ඉතා වැදගත් කාරණයක්. දැන් අපි අවු කණ්ණාඩි ඔය ඕන තරම් තියෙනවා රුපියල් 100 ඉඳන් 500 1000 දක්වා ගන්න තියෙනවා. එහෙම අපි අරගෙන පාවිච්චි කරන්න හොඳ නැහැ. වෛද්‍ය උපදෙස් මත අපිට හොඳ අවු කණ්ණාඩියක් අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. අවු කණ්ණාඩිය කියන එක පාවිච්චි කරන එක ඉතාම වැදගත්. අපි පාවිච්චි කරන්නේ තද සූර්යාලෝකය යනකොට අවු කණ්ණාඩි කියන එක. දැන් හුඟක් අය හිතනවා ෆැෂන් එකක් කියලා. නෑ එහෙම එකක් නෑ. අවු කණ්ණාඩි පැළඳීම කළ යුතුයි. මොකද සූර්යාලෝකයේ වෙනස් වෙනවා. අපේ බාහිර පරිසරයේ ක්‍රියාකාරකම් නිසා මම අර ඉස්සෙල්ලත් සඳහන් කරා. ඒ ක්‍රියාකාරකම් නිසා අහිතකර පාරජම්බූල කිරණ පෘථිවියට පැමිණෙන්න පුළුවන්. ඒවා හැට ගියොත් ඇහැ මේවා පේන්නේ නැතුව යනවා. ඇහැට ඒක බලපානවා. ඉතින් ඒ හින්දා අවු කණ්ණාඩි වෛද්‍ය උපදෙස් මත අරගෙන පැළඳීම සුදුසුයි. පෞද්ගලික ස්වස්ථතාව පිළිබඳ සැලකිලිමත් වීම. ඒ කියන්නේ මූණ සෝදනවල මේවා හොඳට පිරිසිදු කරලා ඇස හොඳට පිරිසිදු කරලා පවත්වා ගන්න ඕන කියන එක. රූප වාහිනිය පරිගණකයේ එක දිගට භාවිතා නොකිරීම හෝ ඒ සඳහා ආරක්ෂක උපක්‍රම යෙදීම. රූප වාහිනියයි පරිගණකයයි එක දිගට පාවිච්චි කරන්න හොඳ නැහැ. දැන් පරිගණකයේදී හැවුණත් එක දිගට ගොඩ වෙලාවක් පාවිච්චි කරන්න හොඳ නැහැ. රූප වාහිනියත් එහෙමයි. රූප වාහිනිය ඈතකින් තියලා අපි ඈතින් ඉඳන් තමයි රූප වාහිනිය නරඹන්න ඕන. ළඟ ඉඳන් රූප වාහිනිය නරඹන්න සුදුසු නෑ. ඔන්න ඔය උපක්‍රම මගින් අක්ෂි ආසාදන බලක්ම ගන්න පුළුවන්.